අයිබෝන් තෙරුවන් සරණයි. ලැබුවා වූ සිංහල දමිළ අලුත් අවුරුද්ද සැමට සාමය සතුට සෞභාග්‍ය සපිරි බොහොම සුබ වාසනාවන්ත නව වසරක් අලුත් අවුරුද්දක් වේවා කියලා ටීවී දිදුල බෞද්ධ හා ළමා නාලිකාවේ නිර්මාතෘවර අපේ අති ගෞරවනීය අති පූජනීය මාලිකා විලාසජී අපේ නායක ස්වාමීන් වහන්සේ වෙනුවෙන් ඒ වගේම ටීවී දිදුල සමස්ත කාර්ය මණ්ඩලය වෙනුවෙන් ඒ වගේම විශේෂයෙන් අපේ නැනපහන නිෂ්පාදක කණ්ඩායම වෙනුවෙන් අද අපේ නැනපහන ආරම්භයේදීම ඔබ සැමට ප්‍රාර්ථනා කරනවා. අපේ සාම්ප්‍රදායික ප්‍රාර්ථනය එය වුණාට පින්වතුනි ඔබ හොඳින්ම දන්නවා ප්‍රාර්ථනය පමණක් ප්‍රමාණවත් නොවන බව. ඔබට මතක ඇති අපි මේ 2022 නව වසර ආරම්භක දිනේත් නැනපහනේ අපේ තේමාව උනේ මේ ප්‍රාර්ථනෙන් පමණක් සියල්ල කළ හැකිද කියලා. අපිට ලැබුණ උත්තරය ඒසේ නොවේ කියලා. හොඳ කැපකිරීමක්, හොඳ කැපවීමක්, හොඳ අධිෂ්ඨානයක්, ඒ සඳහා යොමු වුණ ක්‍රියාදාමයක් අපිට අවශ්‍යයි අපේ ප්‍රාර්ථනා නිවැරදි දිශාවකට යොමු කරගන්න. අන්න ඒ නිසාම පින්වතුනි අලුත් අවුරුද්ද උදා වෙලා ඊට පසු දවසේ අපේ පළමු නැනපහන මේ සදහම් සාකච්ඡාවෙන් අපි කල්පනා කරා වර්තමානයේ මේ රටේ තිබෙන ඒ පරිසරයත් උපයෝගී කරගෙන එය තේමා කරගෙන අප හමුවට එන අප ඉදිරියට එන මේ අභියෝග ප්‍රශ්න ගැටලු වලට මුහුණ දිය යුතු ආකාරය පිළිබඳව ඒ ප්‍රශ්න අභියෝග ගැටලු වලින් නොසෙල්වි නොවැටි පසුබසින් නැතුව අදිෂ්ඨාන සීලීව ඒ අභියෝග අභිභවන ආකාරය පිළිබඳව නැනපහනින් සාකච්ඡා කරන්න. මෙතුණු අද අපේ නැනපහනේ නිශ්චිත මාතෘකාව පාලකීන් සහ පාලිතීන් හට පිටුපෑ නොහැකි ධර්ම ස්වභාවය. පාලකයන්ටත් පාලිතයන්ටත් පිටුපාන්න බැරි මේ ලෝක ධර්ම ස්වභාවය නැත්නම් අටලෝ දහම පිළිබඳවයි අද දවසේ අපි නැනපහනින් සාකච්ඡා කරන්නේ. කොහොමද කලකිරෙන්නේ නැතුව පසුබසින් නැතුව මේ ප්‍රශ්න වලට මුහුණ දීලා අපි නිවැරදි මාර්ගය ඔස්සේ අපේ යහපත් අරමුණු වෙත ඉදිරියට යන්නේ. මෙන්න මේ ගැනයි අද දවසේ නැනපහනේ අපේ සාකච්ඡාව. අප විශ්වාස කරනවා මේ අපේ සාකච්ඡාව ඔබට මට රටට අතිශයින්ම වැදගත් වේවි කියලා. ඉතින් මේ වටිනා මාතෘකාව ඔස්සේ මේ වටිනා දහම් කරුණු මේ වටිනා සමාජීය කරුණු අපිට මහත් වූ අනුකම්පාවෙන් කියලා දෙන්න, පැහැදිලි කරන්න, උගන්වන්න අද දවසේ අපි නැනපහන වෙත ආරාධනා කරපු මගේ අති ගෞරවනීය නායක ස්වාමීන් වහන්සේලා අපි මුලින්ම හඳුනාගමු, ගෞරවයෙන් පිළිගනිමු. අද දවසේත් වෙනත වගේම ඔබේ මගේ රටේ නැනපහන් දල්වන්න අදත් නැනපහන් අපි තාමත්ම ගෞරවයෙන් ආරාධනා කරා ගාල්ලිහළ ඩික්සන් පාර ශ්‍රී ඥානෝබාස යෝගාශ්‍රමාධිපති ත්‍රිපිටකාචාර්ය ත්‍රිපිටක විශාරද ටීවී දිදුල බෞද්ධ හා ළමා නාලිකාවේ නිර්මාතෘවර අපේ අති ගෞරවනීය අති පූජනීය මාලිකා විලාසජී අපේ නායක ස්වාමීන් වහන්සේට මගේ නායක හඳුරන්නේ ඔබ වහන්සේව දෙපා නැමෙද තාමත්ම ගෞරවයෙන් පිළිගන්නව නැනපහනට අවසරයි නායක හඳුරන්නේ. ඒ වගේම අද දවසේ අපි තාමත්ම ගෞරවයෙන් අපේ නැනපහන වෙත ආරාධනා කරා කොළඹ දිස්ත්‍රික් ශාසන ආරක්ෂක බල මණ්ඩලයේ ලේකකාධිකාරී කටුවාවල පරමධම්ම විසුද්ධාරාම විහාරාධිකාරී ඒ වගේම පැපිලියාන සුනිත්‍රා දේවී මහපිරිවෙනේ නියෝජ්‍ය පරිවෙනාධිපති අපේ අති ගෞරවනීය අති පූජනීය ගොම්බද්දල දමිත අපේ නායක ස්වාමීන් වහන්සේටත් මගේ නායක හම්බෙන ඔබ වහන්සේවත් දෙපා නැමෙද තාමත්ම ගෞරවයෙන් පිළිගන්නව නැනපහනට අවසරයි අපේ හම්තුරුනේ. ඒ වගේම අද දවසේ අපි තාමත්ම ගෞරවයෙන් নমස්කාර පූර්වක ආරාධනා කර අපේ නැනපහනට කිරිල්වල වැබඩ ශ්‍රී ධර්මවර්ධනාරාමාධිකාරී මනෝවිද්‍යා උපදේශක අති ගෞරවනීය අති පූජනීය අපේ තල්පත් කන්දේ සිරිනන්ද ස්වාමීන් වහන්සේටත් මගේ හාමුදුරුවෝ ඔබ වහන්සේවත් අපි දෙපා නැමෙද තාමත්ම ගෞරවයෙන් පිළිගන්නව නැනපහනට අවසරයි අපේ හාමුදුරුවනේ. පින්වතුනි අපි සාකච්ඡා කරමු. මේ වර්තමාන අභියෝග හමුවේ සැලෙන්නේ නැතුව නොසෙල්වි කලකිරෙන්නේ නැතුව කොහොමද
අපි බලාපොරොත්තු වන ඉලක්ක අරමුණු වලට ගමන් කරන්නේ. මම කැමතියි මගේ නායක හාමුදුරනේ ඔබ වහන්සේගෙන් අපේ මේ සාකච්ඡාව ආරම්භ කරන්න. අපේ හාමුදුරනේ අවුරුද්දකුත් ලැබුවා අලුත් අවුරුද්දක්. හැබැයි වෙනදා වගේ වෙනදා අවුරුද්දවල වගේ අපේ රටේ ජනතාවට අපේ රටේ මිනිස්සුන්ට මේ අවුරුද්ද වෙනද වගේ සමරන්න ඉඩක් අවකාශයක් ස්පාසුවක් ඇත්තටම නැහැ. නමුත් අපේ නායක හාමුදුරනේ අපි අලුත් වෙන්න ඕන. අපි බාහිර වගේම අපි අභ්‍යන්තරයෙන් අපි අලුත් වෙන්න ඕන. මේ අලුත් වෙන ගමනේදී නැවත කිසියම් ශක්තියකින් මේ නවතාවය ලබා ගන්න විශේෂයෙන්ම මේ වගේ සමාජ පරිසරයක මගේ නායක ස්වාමීන් වහන්සේලාගේ ආශිර්වාදය මේ මොහොත අපිට පුදුමාකාර විදියට වටිනවා මගේ නායක හඳුරේ නිසාම මේ අලුත් අවුරුද්දේ අපිව බලන අපේ ප්‍රේක්ෂක පින්වතුන්ට ඒ ආශිර්වාදයක් ලබා දෙමින් මේ කාටවත් මග අරින්න බැරි මේ ධර්ම ස්වභාවය ගැන ඇයි අපි අද දවසේ මේ අලුත් අවුරුද්දට පස්සේ ප්‍රථම නැනපහනෙන් සාකච්ඡා කරන්න කල්පනා කරේ කියන කාරණය පොඩ්ඩක් පැහැදිලි කරගනිමින් කොහොමද මගේ නායක හඳුරන්නේ අපි වටින ප්‍රවේශයක් හොඳ ප්‍රවේශයක් අපේ සාකච්ඡාවට ලබා ගන්නේ අවසරයි නායක හඳුරන්නේ. සමස්ත ශ්‍රී ලංකා වාසී සියලුම දෙනාට තුනුරුවන්ගේ ආශිර්වාදය දිව්‍ය රාජ මණ්ඩලයේ ආරක්ෂාව සැලසේවා කියලා අපි පළමුවෙන්ම ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම විශේෂයෙන්ම ටීවී දිදුල අධ්‍යක්ෂක මණ්ඩලය නාලිකා ප්‍රධානී ඇතුළු කාර්ය මණ්ඩලයත් ඒ වගේම TNL ආයතනයේ ගරු සභාපති සාන් වික්‍රමසිංහ මැතිතුන් ඇතුළු අපේ කාර්ය මණ්ඩලයත් අපි සියලුම දෙනා සමස්ත ලෝකවාසී ලංකාවාසී සියලු දෙනාටම මේ ලැබූ අලුත් අවුරුද්ද සුබම සුබ නිදුක් නිරෝගී සුවපත් භාවයෙන් යුක්ත සුබ අලුත් අවුරුද්දක් වේවා කියලා අපි පළමුවෙන්ම ප්‍රාර්ථනා කරනවා. අපේ වැඩම කොට වදාළ ටීවී දිදුල බෞද්ධ සහ ළමා නාලිකාවේ කල්යාණ මිත්‍ර ශාස්ත්‍රපති අපේ ගොම්බද්දර දමිත ස්වාමීන් වහන්සේගෙන් අවසරයි. ඒ වගේම ටීවී දිදුල බෞද්ධ නාලිකාවේ කල්යාණ මිත්‍ර අපේ මනෝවිද්‍යා උපදේශක තලපත් කන්දේ සිරිනන්ද ස්වාමීන් වහන්සේගෙන් අවසරයි. චාමික මහත්මයා ඔබතුමාටත් නිදුක් නිරෝගී සුවපත් භාවයෙන් යුක්ත සුබ අලුත් අවුරුද්දක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. මෙහෙමයි පැහැදිලි. විශේෂයෙන් චාමික මහත්මයා අපි අද සාකච්ඡාව අවුරුද්දක් ඉවර එහෙම නැත්නම් අලුත් අවුරුද්දක් ලබලා ඒ වගේම හෙට දවසේ පොයේ දවස. ඉතින් මේ අතරතුරේ තමයි අපිට මේ නැනපහන සාකච්ඡාව තුලින් අපේ සමාජයට අපේ රටට ජාතියට යම් දහම් පණිවිඩයක් ලබා දීමට අද දවසේ නැනපහන සාකච්ඡාව යොමු කිරීම පිළිබඳ විශේෂයෙන්ම සතුටු වෙනවා. චාමික මහත්මයා වර්තමාන කාලයේ වෙනකොට රාජ්‍ය නායකයන්ගේ සිට සියලුම අයට ලොකු ප්‍රශ්න ගොඩක් ලොකු කරදර ගොඩක් රටටත් ජාතියන්ටත් පුරවැසියන්ටත් සියලු දෙනාටම පැමිණලා තියෙන මොහොතක තමයි අපි මේ සාකච්ඡාවක් දවසේ සිද්ධ කරන්නේ. විශේෂයෙන්ම අපි සිහිපත් කරන්නට ඕනේ අපේ මේ සිංහල ජාතිය එහෙම නැත්නම් මේ අපේ රටට යම් යම් වකවානු තිබුණා කඩාගෙන වැටිච්ච වකවානු තිබුණා. අපි ජාතියක් වශයෙන් සමහරක් විට කඩාගෙන වැටුණා. ඒ වගේම පුරවැසියන් විදිහට කඩාගෙන වැටුණා. ඒ වගේම හැම පැත්තකින්ම කඩාගෙන වැටිච්ච අවස්ථාවල් තියෙනවා. ඒ සෑම අවස්ථාවකම අපිට නැගිටින්න පුළුවන් උනේ විශේෂයෙන්ම සමගිය සහ සහයෝගය කැපකිරීම
අදිෂ්ඨානය තුලින් තමයි අපි හැම කෙනාටම ජීවිතේ නැගිටව ගන්නට පුළුවන්කම ලැබුණේ. චාමික මහත්මයෝ අපි සමහරක් වෙලාවල් වලට මේ අවුරුද්ද දැන් අවුරුදු කීපයක්ම අපිට හරියට නැකත් චාරිත්‍ර වාරිත්‍ර මේවා අනුගමනය කරන්නටත් බැරි වෙලා තිනවා. එකක් තමයි ලංකාවට පමණක් නෙවෙයි මුළු ලෝකයටම බලපෑපු ඒ වෛරස් මට්ටම නිසා තත්ත්වේ නිසා අපිට යම් යම් කඩාගෙන වැටීම් සිද්ධ වුණා. මේ වෙනකොට ලංකාවේ ආර්ථිකය තුලින් කඩාගෙන වැටීම තුල මිනිසුන්ට බලාපොරොත්තු වෙච්ච සහනයේ සැනසෙල්ල නැති වෙනකොට මිනිසුන්ට අවුරුද්ද කියන එක හරියට සමරන්න පුළුවන් කමක් ආවේ නැහැ. ඇත්තටම චාමික මහත්මයෝ අපේ සමාජයේ ජීවත් වෙන හැම කෙනාම කැමති සතුටෙන් ජීවත් වෙන්න. අපි භික්ෂුන් වහන්සේලාත් සතුටෙන් ජීවත් වෙන්න කැමති, ඔබතුමා සතුටෙන් ජීවත් වෙන්න කැමති. ඒ වගේම රටේ සිටින ඉහළ සිට පහළ දක්වාමත් පහළ සිට ඉහළ දක්වාමත් සතුටෙන් ජීවත් වෙන්න කැමති. හැබැයි ඉතින් ඉහළ පැලැන්ති අය නම් සතුටෙන් ජීවත් වෙනවා ඇති. හැබැයි පහළ අයට ඒ සතුට බලාපොරොත්තුව අහිමි වෙලා තියෙනවා. එතකොට මේ අහිමි වෙන්න අපිට බලපාපු කාරණා එකක් දෙකක් නෙවෙයි තියෙන්නේ. ඒකට අපිට එක පැත්තකට පමණක් ඇඟිල්ල දික් කරන්නත් පුළුවන් කමක් නැහැ. මේ සාමූහික වශයෙන් සමස්තයක් වශයෙන් අපි හැමගෙනාගේම වගකීම් කියන ඒවා ඉෂ්ට කරන්නේ නැතුව කටයුතු කරපු නිසා තමයි මේ ජාතියක් වශයෙන් රටක් වශයෙන් මිනිසුන් වශයෙන් අපිට කඩාගෙන වැටීමට ගොඩාක් දේවල් හේතු වෙලා තියෙන්නේ. වෙන දවස් වෙනකොට චාමික මහත්මයා අපි දන්නවා සමහරක් වෙලාවල් වලට රතිඤ්ඤ හඬ අපිට දරා ගන්න බැරි විදිහට එක රාත්‍රියකට රතිඤ්ඤ කරල් වෙනුවෙන් මොනතරම් මුදලක් අපි වියදම් කරනවද? තව සමහරක් වෙලාවට අපි අලුත් ඇඳුම් ගන්න කියලා අලුත් හට්ටි මුට්ටි ගන්න කියලා මේ හැම දෙයකටම අපි වියදම් කරා. හැබැයි අද මේ වෙනකොට මිනිසුන්ට අතට මිටට වියදම් කරන්න හයියක් නැතිකමක් ඇවිල්ලා තිනවා. සල්ලි තිබුණත් ඒ වගේ වටිනාකමකුත් නැති වෙලා තියෙනවා. එතකොට අපි කල්පනා කරන්නට ඕනේ අපිට මේ ස්වභාවය මතුවීමට හේතු ඇති වුණා නම් බුදුරජාණන් වහන්සේගේ ධර්මය කියන්නේ හේතුඵල ධර්මයක්නේ. උන්වහන්සේගේ ධර්මයේ තුල පළමුවෙන්ම ඵලයට නෙවෙයි ගැහුවේ. අද ගොඩාක් දුරට චාමික මහත්මයෝ මේ ඵලයක් අල්ලගෙන කෑ ගහන්නේ. අපි කියමු පුංචි දරුවෙක් නරක වචනයක් කිව්වොත් අපි කටට ගහනවා. ඇයි? නරක වචනය කටෙන් කියුවේ නිසා. හැබැයි කට නරක වීම නිසා නෙවෙයි මේ නරක වචනේ පිට වුනේ හිත නරක වීම නිසා. එහෙනම් අපි ගහන්න ඕනේ හිතට. කටට ගහලා හරියන්නේ නැහැ. කට කියන්නේ ඵලය. ඒ වගේම තමයි ඇයි අපිට උනේ මෙහෙම වෙලා තින්නේ ඇයිද කියලා අපි හේතුව හොයන්න ඕනේ. හේතුව හොයාගෙන යනකොට අපි හැම කෙනෙකුටම මේ ඵලය මේ ඇති වෙලා තියෙන දුක් දුම්නස් අඳෝනා වේදනා මේ සියල්ලම නැති කළා හැම කෙනාටම ජීවිතේ නැගිටව ගන්න පුළුවන් වෙයි. මහා සංඝ රත්නයේ වශයෙන් අපි කියන්නේ අපි හේතු සලකලා බලමු, හේතු හොයමු. අපිට ඵලය ලස්සන ඵලයක් හදා ගන්න පුළුවන්. ඒ ඵලය හදාගත්තන් පස්සේ කඩාගෙන වැටිච්ච ජාතිය, කඩාගෙන වැටිච්ච රට අපිට හැම කෙනෙකුටම ගොඩ ගන්න පුළුවන් කියන අදිෂ්ඨානය තමයි අපි හැම කෙනෙකුටම ලබලා දෙන්නේ. එමයි මගේ නායක හඳුන මම හිතන්නේ පින්වත්නි අපේ මේ සාකච්ඡාවේ ආරමුණ මගේ නායක හඳුන හරිය වටිනා කරන අපිට පහදලා දෙනවා.
ඔව් අපි වලක වැටිලා ඉන්නේ. වලක වැටුනහම ඔළුවට හොඳයි කියලාත් කියමනක් තියෙනවා. අපි මේ වලෙන් නැගිටින්න ඕන. හැබැයි නැවත මේ වලවල් වල වැටෙන්නේ නැතුව මගේ නායක හාමුදුරුවෝ පැහැදිලි කරා වගේ මේ දහම තුල මේ මාර්ගය අපිට බොහොම පැහැදිලිව සඳහන් කරලා තියෙනවා. අපි නැනපහන සාකච්ඡා කිහිපයකම අපේ හාමුදුරනේ මේ රටේ තියෙන මේ අර්බුදකාරී තත්ත්වයක් එක්ක දහමින් කොහොමද විසඳුම් හොයන්නේ කියන කාරණේ අපි පියවරෙන් පියවර සාකච්ඡා කරමින් ඉන්නේ. මගේ නායක හාමුදුරුවෝ ඒක තමයි ආරම්භයේදීම දේශනා කරන්නේ. අපි හැමෝගෙම බලාපොරොත්තුව සතුටින් ඉන්න. ඒ සතුට යම් අභියෝගයක් තිබෙනවා අපි ඉදිරියේ. ඌ ඒක ඇත්ත. හැබැයි අභියෝගය අපි අභිබවන්න ඕන. ඒක කොහොමද කරන්නේ, මේ තත්ත්වයන් කොහොමද තේරුම් ගන්නේ, ඒ තුල කොහොමද ඉස්සරහට යන්නේ කියන කාරණය අද දවසේ අපි පියවරෙන් පියවර පැහැදිලිව සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා. මගේ නායක හාමුදුරනේ දැන් ඇත්තටම අපි අභියෝගාත්මක කාලයක ඉන්නේ. මේ අභියෝගය අමතක කළ මේ රටේ තියෙන වාතාවරණය පරිසරය අමතක කරලා අපිට මුකුත් කතා කරන්න බෑ අපේ හාමුදුරනේ. මේ දහම් සාකච්ඡාවක් වුණත් නැනපහන ඒතන අමතක කරොත් මේ කතා බහ තේරුමක් නැතු වෙනවා. ඒ නිසාම නායක හාමුදුරනේ මේ ඇත්ත යථාර්ථයත් අපි ඉස්සරහ තියාගෙන කොහොමද මේකට උත්තර හොයන්නේ. අන්න ඒ තුල අපේ දහම අපි දන්න විදිහට මගේ නායක හාමුදුරනේ අභියෝග ජය ගන්න උගන්වන දහමක්. අවසානයේ නැවත හැරවිය නොහැකි ජයග්‍රහණයක් කරා යන්න උගන්වන දහමක්. අන්න ඒ තුල මේ නායකයන්ටත් පාලිතයන්ටත් පාලකයන්ටත් පිටුපාන්න බැරි මේ ධර්ම ස්වභාවය නැත්නම් මේ අටලෝ දහම පිළිබඳව අපි දැනගැනීමේ අවශ්‍යතාවය, අපි තේරුම් ගැනීමේ අවශ්‍යතාවය, ඒ තුල මේ දේවල් විග්‍රහ කර ගැනීමේ තේරුම අපි කොහොමද ටිකක් මූලිකව පැහැදිලි කරන්නේ? එතනින් කොහොමද අපි අපේ සාකච්ඡාව නැවත වටයකින් ආරම්භ කරන්න ඕන අපි හාමුදුරුවෝ? ඔව්, තෙරුවන් සරණ ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම සුබ නවසරක් ප්‍රාර්ථනා කරනවා අපේ නායක හාමුදුරන් වහන්සේටත්, ඒ වගේම පඬිත හාමුදුරන් ඔබතුමා ඇතුළු ආයතනික කාර්ය මණ්ඩලයටත් ලංකාවාසී සියලු දෙනාටත්. මොකද වර්ෂයක් ආරම්භ වෙලා හෝරා කීපයක් ගත වෙන වෙලාවේ චාමික මහත්මයා අපි මේ සාකච්ඡාව දැන් පවත්වන්නේ. නායක හාමුදුරුවෝ ප්‍රකාශ කළා මේ වෙනකොට රට හමුවේ තියෙන අභියෝග. ඒ කියන්නේ පාලකයන්ටත් අභියෝගයක් වෙලා තියෙනවා, පාලිතයන්ට. ඒ කියන්නේ රටවැසියන්ටත් අභියෝගයක් තියෙනවා. ඒ අභියෝගයේ ප්‍රධානම සම්දිස්ථානයක් තමයි ආර්ථික අර්බුදය. දැන් ඒක දේශපාලන අර්බුදයක් දක්වා පරිවර්තනය වෙලා තියෙනවා. මේ සමස්ත සියලු අර්බුද වලින් පීඩාවටපත් වෙන්නේ වැඩියෙන්ම පාලකයන්ට වඩා පාලිතයන්. මොකද පාලකයෝ සීමිත පිරිසයි. දැන් අපි ගත්තොත් 225යි කියමු. පාලිතයෝ ඉන්නවා හැබැයි 2,27,00,000ක් විතර. එතකොට ඇත්තටම චාමික මහත්මයා තේරුම් ගත යුතුයි කවුරු Tamanගේ කාර්යභාරය. දැන් ඔබතුමා අටලෝ දහම පිළිබඳව මගෙන් ප්‍රශ්නයක් විමසුවා. ඊට පෙර මම මේ තියෙන අභියෝග ජය ගන්න ධම්මපදයේ එක ගාථාවක් මේ පාලකයොත් රටවැසියොත් කවුරුත් හරියට අනුගමනය කළා නම් ඒකම ප්‍රමාණවත් වෙයි කියලා කියන්න ඕන. ඒ තමයි උත්ථානවතෝ සතිමතෝ සුචිකම් මස්ස නිසම්මකාරිනෝ සංයතස්සච ධම්මජීවිනෝ අපමත්තස්ස යසෝබි වඩ්ඩති කියන ගාථාව. බලන්න ඕකට ඇත්තටම සරලව කියනවා නම් චාමික මහත්මයා දියුණුවේ මන්ත්‍රය හැටියට කියන්න පුළුවන්. ඔය කෙක්කෙනා ළඟට යන්න ඕනේ කවුරුවත් මේ ගාථාවේ කියන අර්ථය හරියට හදවතට අරගෙන ඒක හරියට අනුගමනය කළා නම් ඉතාමත්ම හොඳින් අපට දියුණු වෙන්න තිබුණා. මොකද්ද මේ කියන කරුණු ටික? උත්හානවතු උත්සාහවත්ව කටයුතු කිරීම. රටේ පාලකයොත් දැන් උත්සාහවත්ව කටයුතු කරන්න ඕන වෙලාව ඇවිල්ලා. ඇයි? ඒ අය උත්සාහයෙන් තොරව උකටලීව අලසව කටයුතු කිරීමේ ප්‍රතිවිපාක අපි දැන් අත්විඳිනවා. උත්සාහය තියෙන කෙනාට අභියෝග ජය ගන්න එක ගැටලුවක් නෑ. අපි දන්නවා ඉතිහාසෙත් අපි දැවැන්ත මේ වගේ අභියෝග වලට මුහුණ දීලා තියෙනවා. හොඳම උදාහරණය තමයි ඒ වලගම්බා රාජ්‍ය සමයට පෙර කාලයේ. ඔක කියන්නේ සමහරු වලගම්බා රාජ්‍ය සමය කියලා. නමුත් එහෙම නෙවෙයි. සිද්ධ වුණේ ඉන්දියානු දමිළ කුමාරවරු 7 දෙනෙක් ඇවිල්ලා එකිනෙකා මරා ගැනීමෙන් අවුරුදු 27ක් මෙරට පාලනය කළා. අතිශය ආරාජික පාලන කාලයක්. එහි ප්‍රතිඵලය වුණේ 12 අවුරුද්දක බැමිණිතියා සාගතය. අපි උරුමකම් කීම. කන්න දෙයක් නැති වුණා මිනිස්සුන්ට. හාමුදුරුවරුන්ට දාන්නේ නැති වුණා.
ඔබතුමා දන්නවා මාතලේ අලුණේදී ත්‍රිපිටකය සංගායනා කරනකොට නැත්නම් ග්‍රන්ථාරූඪ කරනකොට කරගස්වල කොළ විතරක් නෙවෙයි පොතු පවා ආහාරයට ගත්ත කියලා කියන්නේ. ඒ තරම් අතිශය දුෂ්කර අවධියක් පහු කළා. හැබැයි දලගම්බා රජුරෝ ඒ දුෂ්කරම අවස්ථාවේ ඊටාම බුද්ධිමත්ව ක්‍රියා කරලා අවුරුදු 14ක් සේනා සංවිධානය කරලා මහා සටනක් කරලා අභියෝග ජයගෙන රට එක්සේසත් කරලා නැවත සමෘද්ධිමත් රාජ්‍යයක් ගොඩනැගුවා. අන්න අපි මුහුණ දීපු අභියෝග. දැන් අපිට මේ අභියෝගය මහා දීර්ඝකාලීන අභියෝගයක් නෙවෙයි. ඒ උත්සාහය පාලකයන්ට අනිවාර්යෙන් තිබිය යුතුයි. ඒ වගේම සතිමතු. ඒ කියන්නේ සිහිනුවණින් සැබෑ සිහිනුවණකින් කටයුතු කරන්න ඕන. එක එක්කෙනාගේ ලනු කන්නේ නැතුව මේ වචනේ මම කිව්වේ පුරුදු නිසා ලනු කන්නේ නැතුව හරියට සිහි කල්පනාවෙන් කටයුතු කරන්න ඕන. ඒක රටවැසියෝ මේ පාලකයෝ වගේම පාලිත රටවැසියෝ තේරුම් ගන්න ඕන. මොකද අභියෝග එන වෙලාවට ඒ අභියෝග විපතක් බවටම පත් කරගත්තොත් ඒක විශාල ප්‍රශ්නයක්. විපත සැපතක් බවට පත් කරගන්න ඕන. දැන් විපත විපතක් හැටියටත් ඕනනම් දරන්න පුළුවන්. ඒ නිසා ඒකත් තේරුම් අරගෙන කටයුතු කරන්න ඕන. ඊළඟට වැදගත්ම දේ තමයි සුචිකම්මස නිසම්ම කාරණෝ. නිවැරදි දේ කරන්න, කරන දේ හරියට කරන්න. මෙච්චර කාලයකට ඇත්තටම සාමික මහත්තයෝ අපි මේ මහා අභියෝග ගොඩකට මුහුණ දුන්නේ අර කරන දේ හරියට නොකරපු එකනේ. ඒ කියන්නේ කල යුතු වෙලාවට කළෙත් නැහැ, කල යුතු ආකාරයට කළෙත් නැහැ. ඒ කියන්නේ නිකන් එදිනෙදා අර ගතවනාව හොයාගෙන ජීවත් වෙන ජීවන රටාවකට මේ රටේ ජනතාව තුරු කළා. ඒ විතරක් නෙවෙයි රටේ පාලකයෝ වග කිව්වොත් ඒ ගමනෙම ගියා. ඒ ගිහිපු එකේ භයානකම අර්බුදය තමයි දැන් අපිට ඇවිල්ලා තියෙන්නේ. ඊට පස්සේ සංයතස්සච ධම්ම ජීවිනෝ. Tamanගේ ඉන්ද්‍රිය දමනය එහෙමත් නැත්නම් ආත්ම දමනය ඇති කරගන්න, ඇති කරගෙන ක්‍රියා කරන්න, ඒ වගේම ධාර්මික ජීවන රටාවට හුරු වෙන්න. දැන් මීට පෙරත් මා කියලා තියෙනවා මේ රටේ අවුරුදු මං හිතන්නේ 40ක ඉඳලා පාලනය කරපු අය මේ රට දියුණු කරන්න ඇල්ලුවෙම වැරදි ස්ථාන නැත්තම් වැරදි නිල. මම ඔබතුමාට මීට ඉස්සෙල්ලා කියලා ඇති මේ මත්පැන් මත්ද්‍රව්‍ය වලින් මේ රට දියුණු කරන්න උත්සාහ කළා. දැනටත් හදන්නේ ඒකනේ. දැන් මේ ඊයේ පෙරේදත් මේ පාර්ලිමේන්තුවේ පනතකුත් ගෙනාම හිතන්නේ ගංජා පිට රට යවන්න. අපේ රටේ යවන්නම දෙයක් නැති නිසා වෙන්නේ නැති. ඒ කියන්නේ ඒ වගේ වැරදි ක්‍රම. අනිත් එක තමයි මේ බොහෝ මං හිතන්නේ 970 ගණන් වල පස්සේ මේ රට දියුණු කරන්න පුළුවන් හොඳම ක්‍රමවේදය සංචාරක ව්‍යාපාරය කියලා මහා මතයක් ගොඩ නැගුවනේ. නමුත් ඕනම රටක ආර්ථිකයේ අතිශය අවදානම් ව්‍යාපාරය තමයි සංචාරක ව්‍යාපාරය. ඊට වඩා මේ රට කෘෂිකාර්මික අතින් ඒ කියන්නේ යහපත් ජීවනෝපාය ක්‍රම වලින් මේ දියුණු කරන්න පුළුවන්. ඒ සංචාරක ව්‍යාපාරයේ අවදානම නැවතත් අපිට පෙන්නලා තියෙනවා. පෙන්නලා තියෙනවා. එච්චර පෙන්නලා. ඒ කියන්නේ මෙහෙමයි. රට අවදානමට ලක් වෙන්න ඕනේ නැහැ. ඒ සංචාරක එන රටවල් වල අවදානමේ තුනත් අපි අවදානමේ ඉන්නේ. එතකොට ඒ නිසා ඒක හොඳට තේරුම් අරගෙන මේ නිවැරදි නිල අල්ලන්න ඕන රටේ ආර්ථිකේ. ඒක කලේ නැහැ. අදටත් ඒක කරන්නෙත් නැහැ. ඒක තමයි තියෙන ප්‍රශ්නය. නොපමාව ඒ කියන්නේ අප්‍රමාදීව ක්‍රියා කිරීම ඉතාමත් වැදගත්. එහෙම කරනවා නම් යසස අභිවෘද්ධිය ඉබේම වැඩෙනවා. අප්‍රමාදස්සේ අසුභි වඩති කිව්වේ ඒකයි. ඉතින් මේක හරියට වටහාගෙන රටේ පාලකයෝ දැන්වත් වෙච්ච වැරදි වෙච්ච කරපු ගොංකම් ඒවා සියල්ල තේරුම් අරගෙන ක්‍රියා කළ යුතු අභියෝගාත්මක මොහොතක අපි ඉන්නේ කියන එක පැහැදිලිව ප්‍රකාශ කරන්න ඕනේ. එහෙනම් මගේ නායක හඳුනන මම හිතන්නේ පින්වතුනි අර දානවතෝ සතිමතු පාසල් ගියාන ඉස්කෝලේ ගියාන බුද්ධාගම පොතේ තියනවලු ඔය කවි ටික. දහම් පාසල් ගියාන කටපාඩම් කරානේ අපි. අර විපත පවා සපතට හරවාලා පෙරටම යමුලංක නිකන් කියලා විතරක් හරියන්නේ නැහැ. මොනතරම් අර්ථයක් මේ විපත තුලින් විපත පවා සපතට පෙරලන විදිය ගැන මොනතරම් උත්සාහයක් උනන්දුවක් අදිෂ්ඨානයක් ක්‍රියාවලියක අපි මේ මොහොතේ ඉන්න ඕනද කියලා හරිය ලස්සනට මගේ නායක හඳුරෝ මේ මොහොතේ පාලකයන්ටත් පාලිතයන්ටත් පෙන්වලා දෙනවා. මගේ හඳුරන අපි කොහොමද මේ සාකච්ඡාව තවදුරටත් ඉස්සරහට අරන් යන්නේ මේ වෙච්ච දේ මේ වෙලා තියෙන දේ දහමට අනුව කොහොමද අපි
පැහැදිලි කරගන්නේ, විග්‍රහ කරගන්නේ, නිර්වචනය කරගන්නේ. අනිත් පැත්තෙන් අපේ ප්‍රධාන මාතෘකාව ඇතුලේ තියෙන කාරණය අපේ හාමුදුරනේ අපි දහම තුලත් අහලා තියෙනවා. ඒ කියන්නේ අපේ තිලෝගුරු අමාමෑණී බුදුරජාණන් වහන්සේට පවා මග අරින්න බෑ මේ ලෝක ස්වභාවය, මේ ලෝක ධර්මතාවය. අනිත් පැත්තෙන් අපේ ජීවිතයේ එන හැමදේම මේ අටලෝ දහමර නැත්නම් මේ ලෝක ධර්මතාවයට අඩංගුයි කියලා අපි අහලා තියෙනවා. එහෙමනම් එතනම අපට උත්තරේ තියෙනව නේද? ජීවිතේ මුහුණ දෙන හැමදේම මෙතන තියෙනවා නම් ජීවිතේ ඕනම ප්‍රශ්නයකට උත්තරෙත් මෙතන තියෙනවා නේද? කොහොමද ඒ තුලින් දැන් අපි අපේ සාකච්ඡාවට මගේ ස්වාමීන් වහන්සේගේ පැත්තෙන් ආරම්භයක් ලබා ගන්න. මුලාසනී වැඩ සිටින අපේ දිදුල රූපවාහිනී ආයතනයේ කරු සභාපති අතිපූජනීය නායක ස්වාමීන්ද්‍රයාණන් වහන්සේගෙන් ඒ වගේම සුනීත්‍රා දේවී පිරිවෙනෙහි නියෝජ්‍ය පරිවේනාධිපති අතිපූජනීය නායක ස්වාමීන්ද්‍රයාණන් වහන්සේගෙන් අවසරයි සදහවත් පින්නතුනි. අද අපි අලුත් අවුරුද්ද ආරම්භකම අවස්ථාවේ මේ සාකච්ඡා කරන මාතෘකාව අටලෝ දහම අපි සියල්ලෝම හොඳින්ම ජීවිතේ වටහා ගන්නට ඕන මාතෘකාවක්. ඒ මොකද බුදුරජාණන් වහන්සේගේ සිට මේ ලෝකේ උපදින හැම කෙනෙකුම අනිවාර්යයෙන්ම මුහුණ දෙන කරුණු 8ක්. මේකෙන් කිසිම කෙනෙකුට මග ඇරලා යන්න බෑ. හැබැයි මග ඒකෙදී මේ කරුණු 8ේදී බොහෝ වෙලාවට අපි හිතන්නේ අපි කියන්නේ අටලෝ දහමින් කම්පා වෙනවා කියලා. දැන් කම්පා වෙනවා කියන එකේදී අපි කල්පනා කරනවා මේ ඇඬීම, වැළපීම, ශෝක කිරීම, දාලා යන එක. ඒ කියන්නේ අපි ඒක අර අසුභවාදී පැත්තෙන් මේ පැත්තටමයි ගන්න. මේක දුකත් එක්කම එන එකක්, කඩා වැටීම එක්ක එන එකක්. හැබැයි අටලෝ දහමෙන් කම්පා වෙනවා කියන එකේදී කම්පා වෙනවාය කියන්නේ සෙල වෙනවා වගේ අදහසක්. එහෙම නැතු අඬන වැළපෙනවා කියන එක නෙවෙයි. දැන් ලාභ සහ අලාභ කියන දෙකේදී අලාභයේදී අඬන වැළපෙන එක හරි. හැබැයි ලාභයේදී කවුරුවත් අඬන්නේ වැළපෙන්නේ නැහැ නේ. ಗುಣ වර්ණනා කරනකොට අපිව උඩ තියනකොට අපිව මුරුංගත්තේ තියනකොට අපි අඬන්නේ. අපි හරි සතුටුයි. හැබැයි අඬන්නේ අගුණ කියනකොට. එහෙමනම් මෙතන මේ කාරණා 8ේදී සැප දුක යස ආයස මේ 8ේදීම කම්පා වෙනවා කියන්නේ හෙල වෙනවාය කියන අදහස. අපි භූමි කම්පාවක් කියලා කියන්නේ භූමිය බුතටි හෙල වෙනවා. දැන් මෙතන පුද්ගලයෝ ලාභයේදීත් හෙල වෙන ස්වභාවයක් තියෙනවා. අලාභයේදීත් හෙල වෙනවා. මොකද්ද හෙල වෙන ස්වභාවය? මේ ලාභයෙහි හෝ අලාභයෙහි තියෙන යථා ස්වභාවය තේරුම් ගන්නේ නැතිව ඒක වැරදි විදියට වටහාගෙන ඒකෙන් කම්පා වෙනවා. දැන් උදාහරණයක් ගත්තොත් අලාභයේදී මිනිස්සු අඬනවා, වැළපෙනවා, බොහෝ වෙලාවට ගෙයින් එළියට යන්නේ නැහැ. දැන් තිබිලා ඉවර වෙලා නැති වුණාට පස්සේ සමාජයට යන්නේ නැහැ. බාහිරට යන්නේ නැහැ. පන්සලට යන්නේ නැහැ. ගෙදෙට්ට වෙලා ඉන්නවා. දැන් ඡන්දකෙන් පරාද වුණාට පස්සේ කාලයක් යනකල් ඊඩියට යන්න බෑ. සමහරුන්ට යන්න බෑ, සමහරු යන්නේ නැහැ. එතකොට අලාභයේ පැත්තේදී ඒ වගේ බොහොම යම්කිසි කඩා වැටුණු මානසිකත්වයකින් මොන දෙන්න. ලාභයේ ස්වභාවය තමයි ලැබුණට පස්සේ ඒකෙන් එයා මත් වෙනවා. එයාට යාව අමතක වෙනවා. දැන් උදාහරණයක් ගත්තොත් සමහරව ඉන්නවා අපේ රටේ ගොඩක් මේ ප්‍රශ්නේ තියෙනවා. ඊටාම දුෂ්කර ජීවිතයක් ගෙවලා ඊටාම අමාරුවෙන් ජීවත් වෙලා බොහොම අමාරුවෙන් ඉගෙනගෙන උසස්ම තැනකට යනවා. ගියාට පස්සේ ගියපු වෙලාවෙ ඉඳලා මතක නැහැ ආපු තැන. ඊට පස්සේ තමන්ගේ දුප්පත් නෑයෝ ටික මතක නැහැ. තමන් ආශ්‍රය කරපු දුප්පත් මිනිස්සු ටික මතක නැහැ. තමන් කාපු බීපු විදිය, ඇඳපු පැළඳපු විදිය අමතකයි. මිනිස්සයා ලාභයෙන් එහෙම නැත්නම් තමන්ගේ ඉහළට ගියපු එකෙන් දැන් ඉන්න තැනින්
එයාට තත්ත්වය අමතක වෙලා එයාට එයාගේ අනන්‍යතාවය අමතක වෙලා එතන යම්කිසි සෙලවීමක් මත්වීමක්. ඒ වගේම තමයි ධනෙ ලැබෙනකොට බලය ලැබෙනකොට පුද්ගලයේ වට යසස කියන්නේ පුද්ගලයෝනේ. සමහර වෙලාවට සමහරව ඉන්නවා හුවක් තිව්වත් 500ක් විතර එකතු වෙනවා. හැබැයි ඒ එකතු වුණාට හැමදාම එහෙම ඉන්නේ නැහැ. නමුත් එකතු වීමත් එක්ක මිනිස්සු කල්පනා කරනවා ඉතින් අපි ඉතින් හැමදාම මේ වගේ තමයි මිනිස්සු දේශපාලනඥයන්ට වෙන්නේ මේක. බලය ලැබෙනවත් එක්කම එහෙම නැත්නම් ලැබෙන්න යම් යම් සලකුණු පහළ වෙනකොට එකතු වෙනවා පිරිස. එකතු වෙලා ಗುಣ වර්ණනා කරනවා උඩ තියාගෙන යනවා වැඩ කෝටියයි. දැන් අර මිනිස්සුන්ට මතක නැහැ ඊට පස්සේ. මේක අහිමි වෙන දෙයක්, මේක නැති වෙන දෙයක්, මේ මිනිස්සු යනවනේ. යම් වෙලාවකදී මත්වෙච්ච කෙනාට මේ පුද්ගලයෝ එකින් එක අතහැරලා යනකොට එතෙන්ත් කම්පා වෙනවා. හැබැයි යම් කිසි කෙනෙක් කල්පනා කළොත් හරිය මේව ලැබෙනවා. ඒ වගේ මේව අහිමි වෙනවා. එක කතාවක් තියෙනවා. මම දිදුල මීට කරුත් කියලා දෙනවා. නගරක හිටියලෝ ඊටාම දුකී මිනිස්සෙක්. අන්ත දුප්පත් අපි කියන්නේ හිඟන්නේ හිටියා. මේ මිනිස්සයා දවසක් ඒ නගරේ ඉඳපු බොහොම ශාන්ත සිල්වත් ස්වාමීන් වහන්සේ නමක් ළඟට ගිහිල්ලා වැඳලා තමන්ගේ දුක කිව්වලු. අනේ ස්වාමීනි මම මේ නගරේ ඉන්න හිඟා කන මිනිස්සෙක්. මම බොහොම අමාරුවෙන් ජීවත් වෙන්නේ. ඉතින් තමන්ගේ දුක කියාගෙන ගියා. මේ හාමුදුරුව අහගෙන ඉඳලා එක දෙයක් කිව්වේ. ඒ තමයි ඔය தත්ත්වය වෙනස් වෙන්න පුළුවන්. ඊට පස්සේ කාලයක් ගත වුණා. එහෙනම් අවුරුදු ගාණක් ගියාට පස්සේ ආයෙත් හාමුදුරුව හම්බෙන්න මිනිස්සෙක් කෙනා. ඒ තමයි බොහොම හොඳට ඇඳ පැළඳ ගත්තු ලොකු සල්ලිකාරයෙක්. ඇවිල්ලා හාමුදුරුවන්ට වැඳලා ළඟ වාඩි වෙලා සැප දුක කතා කරලා කියනවා ස්වාමීනි මතකයිද? මීට අවුරුදු ගානකට කලින් මෙහෙම මේ නගර හිඟන්නේ ඇවිල්ලා ඔබ වහන්සේට දුක කිව්වා. මම තමයි. ඉතින් තමන්ගේ දැන් තියෙන තත්වය ගැන දිග විස්තරයක් කියාගෙන ගියා. හාමුදුරුවෝ මොකුත් නැතුව අහගෙන ඉඳලා අවසානයේ කිව්වා ඔය තත්ත්වය වෙනස් වෙන්න පුළුවන්. මේක තමයි ස්වභාවය. අපේ ඕනෑම ස්වභාවයක් වෙනස් වෙන්න පුළුවන්. හැබැයි ඒ ස්වභාවයන්ට ඔරොත්තු දෙන මානසිකත්වයක් හදාගත්තොතින් අපට අර ප්‍රශ්න ආවට ස්වභාවයන් ආවට තත්වයන් වෙනස් වුණාට අපට ඇති නැති හැම වෙලාවකදීම සතුටෙන් ඒවට මුණ දෙන්න පුළුවන්. ඇත්තටම දැන් බුදුදහමේ උගන්වන්නේ මෙන්න මේක හරියට තේරුම් ගන්න කියලා. දැන් අපිට තියෙන ප්‍රශ්නේ අපේ මොනවා හරි ප්‍රශ්න වීගෙන එනකොට ආර්ථිකේ කඩා වැටෙනකොට නිරෝගීකම කඩා වැටෙනකොට විවිධ අර්බුද එනකොට අපි පන්සලට යනවා. බෝධි පූජා තියෙනවා. පිරිත් කියනවා. නෝල් බඳිනවා. දාන දෙනවා. වේලපත් කඩේ බලනවා. ආයේ තියෙනවනේ දවස් 21 පූජාව තියන්න කියන ඔය ඔක්කොම ටික කරනවා. හැබැයි අවුල විසඳෙන්නේ නැහැ. ඊට පස්සේ මිනිස්සුන්ට හිතෙනවා බලන්න මම මෙච්චර කල් බෝධි පූජා තියුවා. මම මෙච්චර කල් දාන දුන්නා. මෙච්චර පිරිත් කිව්වා. මේ අපටමනේ මෙහෙම වෙන්නේ. වැඩක් නැහැනේ මේව කොච්චර කළා. ඉතින් බුදුරජාන් වහන්සේ දක්වන්නේ මේ දේවල් කළාම අටලෝ දහම අපිව මග ඇරලා ඒව නොකරන කෙනෙක් ළඟට යනවා කියලා නෙමෙයි. අපි මේක තේරුම් ගත්තොත් අපට ඒක ජීවිතයට ඉතාම පහසුයි ගත කිරීම සඳහා. අපි හඳුනේ අපි විරාමයට යන්න ඉස්සෙල්ලා පොඩි පැහැදිලි කිරීම. දැන් මගේ හඳුන මේ දේ පැහැදිලි කරනකොට කෙනෙකුට මෙහෙම හිතනවා දැන්. මේ වෙලාව ගත්තොත් අපි වර්තමාන තත්ත්වයට මේක ආදේශ කරගත්තොත් දැන් ලොකු ගැටලුවක අපි ඉන්නවා. දැන් අර උපදේශය ඔක වෙනස් වෙන්නත් පුළුවන්. දැන් එහෙම කියලා අපිට ඉන්න පුළුවන්. ඊළඟට මේ තියෙන තත්ත්වයක් එක්ක අපි කොහොමද හෙල්ලෙන්නේ නැතුව ඉන්නේ? අපි හෙල්ලිලානේ දැන් ඉන්නේ. ඒත් මේ තත්ත්වය කොහොමද වෙනස් වෙන්නේ? අන්න ඒ කාරණා ටිකක් මේ මොහොතේ අපි කොහොමද පොඩ්ඩක් පැහැදිලි කරගන්න. එකක් තමයි අපි හෙල්ලුණා කියලා අපට වැඩකුත් නැහැ, පාලකයන්ට වැඩකුත් නැහැ. දැන් අපි හෙල්ලුණා මාකර ප්‍රතිඵලයක් තියෙන්නේ පාය. දැන් අකණ්ඩවම අපට කියනවා නිවුස් එකක් දාපු වෙලාවෙ ඉඳලම ඩීසල් නැහැ, පෙට්‍රල් නැහැ, ගෑස් නැහැ, අරව නැහැ, මේව නැහැ. අපිටනේ කියන්නේ. ඉතින් අපිට කිව්වට වැඩක් නැහැ නේ. ඒ කියන්නේ අපට මේ දේවල් වෙනස් කරන්න බෑ. ඒ කියන්නේ අපි හෙලවුණා කියලා
ප්‍රතිඵල වෙනස් වෙන්නේ නැහැ. අපර කොහොමත් පොලිමේ ඉන්න වෙනවා. ඊළඟට මේ ප්‍රශ්න මේ වර්තමාන රටේ ඇති වෙලා තියෙන තත්ත්වය ගත්තොත් මේක මේ ඇත්තටම අර අංගුත්තර නිකායේ චතුක්ක නිපාතේ කුල සූත්‍රයේ තියෙනවානේ. ඔන්න ඔය කුල සූත්‍රයේ මේ වැඩසටහන කවුරු හරි බලනවා නම් මේ පාලන තන්ත්‍රයට සම්බන්ධ කෙනෙක් අරගල වලට සම්බන්ධ කෙනෙක් කුල සූත්‍රයේ බලන්න. ඇයි අපේ රට මෙතෙන්ටපත් උනේ කියලා. අපි ඉදිරියට වෙලාව තිබුණොත් කතා කරමු. මේ මොහොතේ අපට දැන් මිනිස්සු යම් කොටසක් කරගෙන යනවා. හැබැයි පුද්ගලිකව ගත්තොත් අපි කතා කරන පුද්ගලික ජීවිතය ගැන පුද්ගලික ජීවිතය ගත්තොත් අපට හෙලවුණා කියලා වැඩක් නැහැ. අපි බලන්න ඕන මේ தത്വෙට අපිට මොන දෙන්න පුළුවන් කොහොමද? උදාහරණයක් ගත්තොත් මේ වෙනකොට කියනවා තව මාස කිහිපයක් ගියාට පස්සේ ආහාර හිඟයක් එනවා. ඉදිරි කාලේ තෙල් හිඟයක් එනවා. ඉදිරි කාලේ සම්පූර්ණම සමහරට පැය 24ම අපට අන්ධකාරේ ඉන්න පුළුවන්. ඉදිරි කාලේ සමහර වෙලාවට අපට කියයි කරන්ට් එක කපන කාලේ නෙමෙයි කරන්ට් එක තියෙන කාලය. දැන් කියන්නේ කපන කාලේනේ. තියෙන කාලේ කොච්චරද කියලා පැය ගාන ගියයි. දැන් අපි මේකට කොහොමද මොන දෙන්නේ? සෙලුණා කියලා ඒක වැඩක් නැහැ නේ. එහෙනම් අපි පටන් ගමු මාස 3කින් 4කින් පළදා වෙන මොනවාරි හිටවන්න. අපි පටන් ගමු ගෙදර කට්ටියම කතා වෙලා දවසට ෆ්‍රිජ් එක අරින වාර ගන්න අඩු කරන්න. අපි කතා වෙමු දවසට අපේ ගෙදර අනවශ්‍ය විදියට විදුලි පරිහරණය කරනවා නම් අසීමිත විදියට හීටර් එක ගහනවා නම් අනවශ්‍ය විදියට විදුලි බල්බ් හැමතැනම දාලා සමහරවිට ගෙදර තියෙන ගස් වලටත් ලයිට් දාලා එළියටත් ලයිට් දාලා අපි අනවශ්‍ය ඔක්කොම නිවලා දාන්න. අපි බලමු අපේ ආර්ථිකය කොහොමද වෙනදා තිබුණ ඇබ්බැහිවීම නැතුව අපි කොහොමද ආර්ථිකය කළමනාකරණය කරගන්නේ? දැන් අපි යන්නේ තවම ඇබ්බැහි මට්ටමේනේ. වෙනද කාපු විදියට කන්න ඕන, වෙනද ඇඳපු විදියට හඳින්න ඕන, ළමයින්ටත් වෙනද වගේම ජීවත් වෙන්න ඕන. කඩෙන් කන කෑම ප්‍රමාණය අපි අඩු කරන්න පටන් ගමු. අපි ආර්ථිකය කොහොමද ඉදිරියට ආර්ථිකය තවත් අමාරු වෙනවා නම් අපි කොහොමද වියදම් වන ප්‍රමාණය අඩු කරගෙන කීය හරි ගෙදර එකතු වෙන ප්‍රමාණයක් බලන්නේ. ඉතින් එහෙම නැතුව අපි ඉතින් කොච්චර ඇඬුවා, වැළපුණා, හෙලුණා වුණත් මේකට කිසි ප්‍රතිඵලයක් නැහැ. අපි තව ඉන්න මොහොතක් ගානෙම අවුලෙන් ඉන්නවා. මම හිතන්නේ පින්වතුනි ඔබට පැහැදිලි වෙන්න ඇති මගේ ගෞරවනීය ස්වාමීන් වහන්සේලා හරි පිළිවෙලට හරි ලස්සනට අපිට පහදලා දෙන උගන්වනවා මේ මොහොතේ අපි අලුත් වෙන්න ඕන විදිය. අපි මෙච්චර කල් හිටපු විදියක් තියෙනවා. බැහැවීම් තුල අපි හිටපු විදියක් අපේ ස්වාමීන් වහන්සේ හරි ලස්සනට ඒක අපිට පැහැදිලි කරනවා. දැන් අලුත් අවුරුද්දනේ දැන් මේ අලුත් අවුරුදු තත්වෙන් අපි තාමත් ඉන්නේ. අන්න දැන් අපි හිතමු මෙච්චර කල් අපි ජීවත් වුණ විදියේ මොකක්ද කරගන්න ඕන වෙනසක් ඒ තුල කොහොමද මේ අභියෝගයන්ට අපි මුහුණ දෙන්නේ කියලා අපිට තියෙන තව බොහෝ දේවල් කතා කරන්න ක්ෂේත්‍ර ගණනාවක් ඔස්සේ අපේ සාකච්ඡාව අරන් යන්න අප බලාපොරොත්තු වෙනවා. පාලකයන්ට, පාලිතයන්ට, පාලිතයන් ඉන්න තවත් කුලක ගොඩක් තියෙනවා අපේ රාජ්‍ය ඇතුළේ අපේ රට ඇතුළේ අපි කැමති පවුලට එන්න පුළුවන් අපිට. අපි රැකියා කරන ස්ථානට යන්න පුළුවන්. මෙන්න මේ වගේ තැන් කිහිපයකට යන්න බලාපොරොත්තු වෙන අද නැන පහන ඊට පෙර අපි ලබා ගන්නවා අද දවසේ ප්‍රථම විරාමයෙන් අනතුරු නැවතත් අපි සම්බන්ධ වෙනවා මේ නැන පහන සදහම් සාකච්ඡාවට. අපි නැවතත් නැන පහන සමගින් අද දවස් අපි නැන පහනෙන් සාකච්ඡා කරන්නේ පාලකයන්ටත් පාලිතයන්ටත් පිටුපාන්න හැකි මේ ධර්ම ස්වභාවය අටලෝ දහම පිළිබඳව ඒ තුලයි. අපි කොහොමද මේ අපි හමුවේ අපි ඉස්සරහා තියෙන ප්‍රශ්න වලට උත්තර හොයන්නේ කියලා. අපිට දැන් දුරකථන මැතුමක් අපි ලබා ගන්නවා. මම හිතන්නේ අපේ බොරල්ලේ අතුල අපේ නායක ස්වාමීන් වහන්සේ සම්බන්ධ වෙන අපිත් එක්ක නැන පහනත් එක්ක අවසරයි මගේ නායක හම්දුරනේ. වාසනාවන්ත පින්වත තෙරුවන් සරණයි. කේසෙන් අද දවසේ මේ පැවැත්වෙන නැන පහන වැඩසටහනට මට අවස්ථාවක් දීම පිළිබඳව පළමු කොට මගේ ප්‍රණාමයක්, ස්තුතියක්, ගෞරවයක් පුද කරන්නට ඕනේ. විශේෂයෙන් අපි පැවිදි වූ මටත්, ගිහි වූ ඔබට තනතුරක් ලැබුණාම ඒ තනතුර වටා ඒතරාශී වුණු වගකීම් සහ
යුතුයකම් කොටසක් තියෙනවා. වගකීම් යුතුයකම් කොටස ඉටු කරන තරමට තරාතිරමකින් තොරව ඒ තනතුරක් බබලෙනවා, තනතුර දරන පුද්ගලයා බබලෙනවා. එතකොට යම්කිසි පුද්ගලයෙක් තනතුරක් පතා ඒකරාශී වුණු වගකීම් යුතුයකම් කොටස පැහැර හැරලා අයිතිවාසිකම් මත කටයුතු කරන්නේ නම් ඇවිදි හෝ වේවා, ගිහි හෝ වේවා, තරාතිරමකින් තොරව ඒ තනතුර තියෙනවා, කඩා වැටෙනවා, පුජ්‍යලයක් පිළිගෙනවා, පුජ්‍යලයක් කඩා වැටෙනවා. මේකට නිදර්ශන අපිට අවුරුදු 2565කට එහා ගිහින් ගන්න හොඳ නැහැ. අවශ්‍ය නැහැ. අපි ජීවත් වෙන ජන සමාජයේ ඕනතරම් නිදර්ශන උදාහරණ අපිට ගන්න පුළුවන් හැකියාව තියෙනවා. තථාගත බුදුරජාණන් වහන්සේගේ බුද්ධ වචනයක් තියෙනවා මේ ශ්‍රද්ධාව කියලා. ශ්‍රද්ධාව කියන්නේ විශ්වාසය. කෙටි තේරුම විශ්වාසය. විශ්වාසයක් ගොඩනගා ගන්න හරි අමාරුයි. අවිශ්වාසයක් ගොඩනගා ගන්න බොහොම පහසුයි. එතකොට විශ්වාසයක් ගොඩනගා ගන්න නම් ඒ මිනිසයා තුළ තිබෙන්නට ඕනේ මට මේ දේ කරන්න පුළුවන්. මට මේ ගමන යන්න පුළුවන්. මට මේ ඉටු වෙන්න ඕන යුතුයකම් කොටස ඉටු කරන්න පුළුවන්. මට මාව විශ්වාසයි කියන ආත්ම ශක්තිය ඒ පුජ්‍යලයා තුළ ගොඩනැගෙන්න ඕන. එහෙම ගොඩනැගුණාම තමයි ඒ විශ්වාසය තහවුරු වෙලා යන්නේ. අද මොකද ජන සමාජයට වෙලා තියෙන්නේ? තථාගත බුදුරජාණන් වහන්සේ අපිට පැහැදිලි කරන විදිහට ඒ විශ්වාසය අද කඩ වෙලා මිනිසුන් අතර ගොඩනැගුණු ඒ පුදුමාකාර විශ්වාසයකින් බලාපොරොත්තුකින් ගොඩනැගිච්ච විශ්වාසය කඩ වෙලා අද මුළු රටම යම් කිසි විනාශමුඛයකට පත් වෙලා තිබෙනවා. කවුද මේවට වග කියන්න ඕනේ? ඒ නිසා මම ප්‍රාර්ථනා කරමු මේ ලැබූ සිංහල හින්දු අලුත් අවුරුදු සූර්ය මංගල්‍යයේ මුළු රටටම සැනසීමක්, සාමයක්, සෞභාග්‍ය උදා වෙන වාසනාවන්ත පින්වන්ත වසරක් වේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. අනේ එහෙමයි අපේ නායක හම්බෙන වහන්සේටත් නිදුක් නිරෝගීතාවයේ තිරජීවනයේ දීර්ඝායුෂ අපි බොහොමත්ම පින් සිතින් ප්‍රාර්ථනා කරනවා. මගේ නායක ස්වාමීන් වහන්සේ අපේ නැන පහන්ට කතා කරලා මගේ නායක හම්බෙන මෙතන හරිය වටිනවා. මේ අලුත් අවුරුදු දාවත් එක්ක මගේ නායක හම්බුරෝ අපිට මේ ලබා දීපු ශක්තිය, ඒ අදිෂ්ඨානය, ඒ උපදේශය තුල අපිට බොහෝ දේවල් මේ සාකච්ඡාව තුලත් ඉදිරියට අරන් යන්න පුළුවන්. මගේ නායක හම්බුරෝ මතක් කරා අපේ හම්බුනේ මේ විශ්වාසය. ඒ විශ්වාසයේ කඩවීම තුල මේ මතුවලා තියෙන අර්බුදය. මෙන්න මේ කාරණේ අපි තවදුරටත් කොහොමද සාකච්ඡා කරන්න ඕනේ? ඇයි එහෙමුනේ? කොහොමද අපේ නැවතේ විශ්වාසය ගොඩනගා ගන්න ඕන අපේ හැමෝටම? ඔව් චාමක මහත්මයා විශේෂයෙන්ම අපේ බොරැල්ලේ අතුල අනුනායක ස්වාමීන් වහන්සේ උන්වහන්සේ මතක් කරේ මට පුළුවන් කියන දේ. දැන් අපි චාමක මහත්මයා ගත්තන් පස්සේ විදේශීය රටක එහෙම නැත්නම් ඒ වගේ රටක් ගත්තන් පස්සේ yes I can ඔව් මට පුළුවන්. දැන් අපිට සමහරක් වෙලාවට චාමක මහත්මයෝ යම් දෙයක් දුන්නාන් පස්සේ අපි බෑ. අපි එයාලා විදේශිකයට බැරි වුණත් එයාලා පටන් ගන්න yes කියලා තමයි. ඒ කියන්නේ මේ අර්බුද එන්න ඉස්සෙල්ලත් අපිට බෑ තමයි ඉතින්. බෑ. ඒක චාමක මහත්මයෝ මෙහෙමයි. අපේ පුජ්‍යලයක් දිහා බලලා අර ගසක කැපුම ගස මුල පෑදුමෙන් දැනේ. මිනිහා නොමිනිහා යන කඩි සරෙන් දැනේ. දැන් ගහක් කපන්න පුළුවන්ද බැරිද කියලා මිනිස්සයා ගහවටේ ඇවිල්ලා දඟලන දැඟලිල්ලෙන් අපිට හිතා ගන්න පුළුවන් මෙයාට කොහොමද කියලා. ඒ වගේම මේ මිනිහෙක් යනකොට අපිට හිතා ගන්න පුළුවන් මෙයා කොහොම කෙනෙක්ද කියලා. ඒ වගේම නුහුරු බද්දීම අතහැරලුමින් දැනේ. ඒ කියන්නේ සමහරක් වෙලාවට අපිට කන්න ඇත්තටම කතා කරනවද බොරුවට කතා කරනවද කියලා අපිට හිතා ගන්න පුළුවන් ක්‍රම තියෙනවා. දැන් අපේ කරු සිරිනන්ද හාමුදුරුවෝ මතක් කරා චාමක මහත්මයෝ මේ සමස්ත ලෝකේ ජීවත් වෙන හැම කෙනාටම සම්බන්ධ ධර්මතා 8ක් පිළිබඳව ඒ ධර්මතා 8ට බුද්ධ දේශනාව ගත්තන් පස්සේ අපිට බුද්ධ දේශනාවේ විවිධ සූත්‍ර දේශනාවල
මේ අටලෝ දහම ගැන දන්න. දැන් අපේ පිරිසෙන් ඇහුවොත් එහෙම දැන් සාමාන්‍යයෙන් සිල් සමාදන් වෙන අම්මා කෙනෙක්ගෙන් ඇහුවොත් මේ අටලෝ දහම මොකක්ද කියලා මේක කියාගෙන යන මන්ත්‍රයක් වගේ. හැබැයි අපේ ජීවිත චක්‍රය ක්‍රියාත්මක වෙන ක්‍රියාත්මක කරවන ධර්මතා 8ක් මේක. දැන් ලාභ අලාභ යස ආයස නිന്ദා ප්‍රශංසා සැප දුක. දැන් මේ ටික ගත්තන් පස්සේ චාමික මහත්තයා මේක මොකක්ද අමුතු දෙයක්ද කියලා කෙනෙකුට හිතන්න පුළුවන්. දැන් අපිට ගත්තම් චාමික මහත්මයා අපිට ලාභය අලාභය කියන මේ දෙක ගත්තන් පස්සේ අපිට අපේ ජීවිතයේ ඔබතුමාටත් අපටත් සෑම කෙනෙකුටම දැන් බුදුරජාණන් වහන්සේගේ ජීවිතය ගත්තම ඒ බුද්ධ ජීවිතයේ යම් දේවල් තදින් අල්ලගත්තේ නැති නිසා උන්වහන්සේට ගැටලුවක් නැහැ. අපිට හැබැයි ගැටලුවක් තියෙනවා. අපි ලාභය අලාභය මේ දෙක අල්ල ගන්නවා. දැන් අපි කියමු දැන් චාමික මහත්මයෝ අපි ජීවිතේ හුරු වෙලා තියෙන ලාභයට විතරනේ. අපි හුරු වෙලා තින්නේ ලාභයට විතරයි. අපි ඒ පැත්ත විතරයි හුරු වෙලා තින්නේ. පරිවාර සම්පත්තියත් එක්ක ඉන්න, සැප සම්පත් විඳින්න, කීර්ති ප්‍රශංසා ලබන්න මේවට විතරනේ අපි හුරු වෙලා තින්නේ. අනිත් පැත්ත ආපු ගමන් ඔන්න අපි තව පැත්තකට කරගෙනවා. බෝධිය ගාවට යනවා. අනුරාධපුරේ පැත්තේ අපි ගිහිල්ලා සීලවතියක් හම්බ වෙනවා. පිරිත් නූල බැඳගෙන අයින් කරලා ඉවරලා සමහරක් වෙලාවට රතු නූලක් බැඳ ගන්නවා. මේ අපි තේරුම් ගත්තේ ක්‍රමය බෞද්ධයෙක් වශයෙන් අපේ ජීවිතේ යා යුතු ගමන මේක නෙවෙයි. අපේ ජීවිත ගමන තුල අපි දැන් අපි චාමික මහත්තයා අපි ගන්න බලන්න. දැන් අපි යනවා පාරේ. අපි වැටෙනවා. අපේ මහපට ගිල්ල තුවාල වෙනවා. ඊට පස්සේ ඊනග සතිය ඔන්න අපි වැටිලා ධන හිස තුවාල වෙනවා. ඊනග සතිය අපිට සමහරක් වෙලාවට යනකොට වෙනින් වාහනයක හැප්පිලා අතප්පයක් කැඩෙනවා. දැන් අපිට මතක් වෙනවා මොකක් හරි ලොකු ප්‍රශ්නයක්. හොයනවා කේන්දරේ බලන්න යනවා. දැන් එතෙන්ට යනකොට එයාලා දන්නවා මේක එන්නේ නම් හරි ගිහිල්ලා නෙවෙයි. මේක එන්නෙම දැන් චාමික මහත්තයා හරි ගිය මිනිහෙක් කේන්දරේ අරගෙන යන්නේ නැහනේ. වරදින්නම ඕනේ. දැන් අපි කියමු දැන් චාමික මහත්තයා ඔබතුමාට අද කවුරු හරි ලක්ෂයක් ගෙනල්ලා දුන්නොත් එහෙම දැන් යන ගමන් ඔබතුමාට රුපියල් ලක්ෂයක් දෙනවා කවුරු හරි. නැත්තම් ඔබතුමා බලාපොරොත්තු වෙන්නේ ලක්ෂයක් කවුරු හරි ලක්ෂ 10ක් දෙනවා. ඔබතුමා යනවද දෙයි හාමුදුරනේ කතරගම දෙයියනේ කියලා කතරගම යනවද මේ ලක්ෂ 10ක් හම්බුනේ මොකද කියලා බලන්න. එහෙම නැත්නම් ඔබතුමා යනවද ඔය සීලවතියක් හම්බ වෙන්න? එහෙම නැත්නම් ඔබතුමා යනවද බෝධියක් ගහවට ගිහිල්ලා පැංකල වටේ අරගෙන යනවද? එහෙම නැත්නම් ඔබතුමා යනවද මන්ත්‍ර ශාස්ත්‍රකාරයෙක් ගාවට සුර බඩේ හිටන් මේ හැමතැන පේන්න එල්ලගෙන ෂර්ට් එක ගලවන්න බෑ හැමතැනම එල්ල ගන්නවා මේ සුර එල්ල ගන්නවද ගිහිල්ලා අයි දෙයියනේ මේ ලක්ෂයක් බලාපොරොත්තුනේ ලක්ෂ 10ක් ලැබුණා නැහැ. අපේ ජීවිතයේ අලාභයට අපි හුරු වෙලා නැහැ. ඒ අලාභයට හුරු වෙච්ච නැති නිසා චාමික මහත්තයෝ කිසිම කෙනෙක් අතහරින්න කැමති නැහැ. දැන් අපේ හාමුදුරුවෝ මතක් කරනවා ලයිට් එක ඕෆ් කරන්න දෙකක් තුනක් පත් වෙනවා එකක් දාගන්න පුළුවන් නම් එකක් දාගන්න. ඇත්තටම අපේ හාමුදුරුවනේ මිනිස්සු එකක් තමයි දාගෙන තමයි මේ දවස්වල ඉන්නේ. මොකක් නිසාද? ඒ මිනිස්සුන්ගේ බිල සමහරක් වෙලාවට එක දවසක් ගෙවන්න පරක් වුණොත් එහෙම. එහෙම නැත්නම් ඒ මිනිස්සයාට බිල එන්නේ ඒ මිනිස්සයාටමයි. හැබැයි ඔය බලවත් කියන අය ලයිට් බිල් ගෙවලා නැහැ කෝටි ප්‍රකෝටි ගානක ලයිට් බිල් ගෙවලා නැහැ. ඒ මිනිස්සුන්ගේ ගෙවල් ලයිට් කපනවද? ලයිට් කපන්නේ නැහැ.
කරන්ට් එක කපන්නේ කරන්ට් එක කපන්නේ කාගේද? අපේ අහිංසක දුප්පත් මිනිහට. එහෙනම් ලොකු මිනිහට නෙවෙයි අභියෝගේ තියෙන්නේ. ලොකු මිනිහට අභියෝගයක් තියෙනවා. ඒ මොකද අභියෝගය? තමන්ගේ දේ නැති වෙයි කියලා. පොඩි මිනිහට තියෙන අභියෝගය මොකද්ද? එදිනෙදා ජීවත් එයාට නැති වෙන්න දෙයක් නෑ. එදිනෙදා ජීවත් වෙලා සතුටෙන් ඉඳලා මැරලා යන්න යෝනකම තියෙන්නේ. එතකොට චාමික මහත්තයා අපේ ජීවිතේ අපි හුරු වෙන්න ඕන දෙයක් තියෙනවා. මොකද්ද? ලාභයත් ලැබෙනවා අලාභයත් ලැබෙනවා. මේක තමයි ජීවිතේ. හැබැයි අපි අලාභයක් ලැබුණම මිත්‍යා දෘෂ්ටිකය වෙන්න හොඳ නැහැ. ඒ මිත්‍යා දෘෂ්ටිකයන්ට ආරක්ෂාව සපයන්නේ සමහරක් විට ඔය කියන දෙවියන්ගේ බල්මක් තියෙනවා මහා ශක්තියක් තියෙනවා කියන මිනිසු ගිහිල්ලා ඒකවල් වට කරාමත් ත්‍රිවිධ හමුදාව විශේෂ කාර්ය බලකාය ආරක්ෂාව සපයලා දෙන්නේ 33 කෝටියක් දෙවියන්ගේ ආරක්ෂාව ඔය කියන ආච්චි අම්මලාට ලැබිලා නැහැ. එහෙමනම් චාමික මහත්තයෝ අපි දකින්නට ඕනේ මේ කේන්දර වලින්වත් මන්තර ගුරුකම් වලින්වත් රතු නූල් බැඳගත්තා කියලාවත් නෙවෙයි අපේ ජීවිතේ සාර්ථකත්වයට හේතු වෙන අපේ දමිත හාමුදුර මතක් කරා වගේ අර අප්‍රමාදීව තමන් කරන වැඩේ හරියට කරා. අපි හරියට කරාද? අපි හරියට කරාද? මම නම් දකින්නවා භික්ෂුන් වහන්සේලා වශයෙන් අපිත් හරියට කරේ නැහැ. මිනිස්සු වශයෙන් මිනිසුත් හරියට කරේ නැහැ. නායක වශයෙන් ඔහුනුත් හරියට කරේ නැහැ. ඒ කරපු නැති එකේ විපාකය අභියෝග කියන ඒවා අපි දාගත්තා. අපි බලෙන් දාගත්තේ ඕනේ. මුදල් ඇමතිතුමා කියනවා නම් තීන බය කිව්වොත් එහෙම කලන්තය හැදලා වැටෙයි කියලා කියනවා නම් තව ඇමති කෙනෙක් කියනවා නම් මේ තීන කරදර gedara මේ නෝනගෙන් තියෙන ප්‍රශ්න දකින්නකොට මටත් ගිහිල්ලා බෝඩ් එකක් අල්ලගෙන ඉන්නේ හිතෙනවා කියනවා නම් මහා බැංකුවේ අධිපති කියනවා නම් තීන ප්‍රශ්න කරදර ගති අවබෝධ වෙච්ච නිසා ඇවිල්ලා බාරගත්තේ නැත්තම් සහනයක් සැනසෙල්ලක් අමාරුයි කියලා කියනවා නම් එහෙනම් අපිට ඇත්තටම අභියෝගයක් තියෙනවා. මේකට රතු නූල් බැඳලා හරියන්නේ නැහැ. තමන්ගේ බලය රැක ගන්න මහන්සි වෙලා හරියන්නේ නැහැ. දැන් පහුගිය දවසක ඔබතුමා දකින්න ඇතිනේ ඔය කියන මහා මොන්ටිසෝරියේ දවස් 3ක සාකච්ඡාවක් ද බැනගත්තද අතීතය හාරහාර කුණු අසුචි ගොඩ දාලා ගඳ ගස්සව ගත්තා හැරෙන්න මිනිසුන්ට මොකක්ද උනේ යහපත? අහිංසක කොල්ලෝ කෙල්ලෝ වැඩිහිටියෝ මහමග තෙල් පෝලිං වල මහා දුක් විඳිනවා. හැබැයි ඒ කොල්ලන්ටත් අපිට කියන්න තියෙන්නේ මේක නෙවෙයි හරිම සාධාරණ ක්‍රමය. බුදුරජාණන් වහන්සේ දේශනා කළේ අත්ත දීපා විහෙරත අත්ත සරණ. තමන්ගේ පිහිට තමන් හදාගන්න. තමන්ගේ සරණ තමන් සකස් කරගන්න. අනන්‍ය සරණ මේ එකකින්වත් බලාපොරොත්තු වෙන්නේ සරණක් පිහිට. අපිට මේ රජේ නැතුව අහවල් රජයටපත් වුණාම දෙයි අපිට අරවා දෙයි මේවා දෙයි චීස් දෙයි බටර් දෙයි හිතන්න එපා. අන්න අපේ සිරිනන්ද හාමුදුරුවෝ කියනවා හදපන් gedara යමක් අර තිබුණු ලිඳ ගාව තිබුණු ගොටුකොළ බඳුර ආය හදපන් මුගුණු යන්න පදුර හදපන් වතුර ටැප් ලයින් පිටින් වතුර හොගාලා ගේ පිටිපස්සේ ඉස්සරහේ හැමතැනම වතුර යනවා ඒ ටැප් ටික වහලා දාපන් අවශ්‍ය වතුර ටික විතරක් ගනින් ඇඳුම් 10 15 කබඩ් එකේ තියෙනවා නම් අල්මාරියේ තියෙනවා නම් අලුත් ඇඳුම් හොයන්න යන්න එපා. දීනට කාර්ය පරිස්සමෙන් පාවිච්චි කරපන්. මොකක් නිසාද චාමික මහත්තයෝ මතක තියාගන්න තවම අභියෝගය ආවේ නැහැ. ඔය ඉහළ පැලන්තියේ කියන අය මහා අවබෝධයක් තියෙන අය සාකච්ඡා කරනකොට අපිට තේරෙනවා
තව මාසයකින් හමාරකින් තමයි ලොකුම අභියෝගය අපි කාටත් දෙන්නේ. පින්වත් අපේ නායක හමුදුරෝ මේ දේවල් එක දිගට එක සීරුවට දේශනා කරගෙන යනකොට මේක නේද ඇත්ත කතාව කියලා අපිට හොඳට පැහැදිලි වෙනවා. මේක සීරුවට අහන් ඉන්න හිතෙනවා. තවදුරටත් අහන් ඉන්න හිතෙනවා. හැබැයි ඒත් එක්කම ලොකු අදිෂ්ඨානයකට අපිට එන්න අපේ නායක හමුදුරෝ සඳහන්ව තාම ඇත්ත අභියෝගය ඇවිල්ලා නැහැ. අපි ඒකට මූණ දෙන්න ඕන. අපිට මේ ජීවිතේ දාලා යන්න බෑ. මේ ප්‍රශ්න වලින් පලා යන්න බෑ. සමහරුන්ට යන්න තැන් ඇති. අපි කොහේ කියලා යන්නද? හැබැයි අපි මෙතන ඉඳන් මේ ප්‍රශ්නේ අතට අරගෙන මේ ප්‍රශ්නේ අපි විසඳන්න ඕන. නායක හමුදුරනේ දැන් අපේ නායක හමුදුර පැහැදිලි කර විදියටත් මේ අටලෝ දහම් පිළිබඳව අපි කරන සාකච්ඡාව ඇතුලේ බලන් ගියම අපිට වැඩිය ලොකු කට්ටිය සෑහෙන හෙල වෙනවානේ. සෑහෙන කම්පා වෙනවානේ. ඒ තුල විවිධාකාර මිත්‍යාවන් පසුපස්සේ යනවානේ. ඒ කියන්නේ මේ අටලෝ දහම පිළිබඳව මේ කරන සාකච්ඡාව නැත්නම් අපි ඒ තේරුම් ගැනීම වඩා වැදගත් වෙන්නේ එහෙම නොවුනොත් මේ අටලෝ දහමත් එක්ක ගැටෙන්න ගියොතින් ඇලෙන්න ගියොතින් අපිට නිවැරදි සිහිබුද්ධියෙන් නිස්කලංකව මේ ප්‍රශ්න වලට මූණ දෙන්න බැරි වෙනවා කියන එකද මේ ඇත්ත ප්‍රශ්නේ අපෙන් අතෑරෙනවා කියන එකද ඒකද අපි අටලෝ දහම් පිළිබඳ කම්පිත නොවීන් උත්සාහ ගන්න ඕනේ. ඒ තුල ඇලෙන්න ගැටෙන්න ගියාම අපිට මේ ප්‍රශ්නේ අතෑරෙනවා කියන එකද මේකෙන් පැහැදිලි වෙන්න අපේ හඳුරන. ඔව් ඇත්තටම සාමික මහත්තයා මේ අටලෝ දහමේන කරුණුවට ගත්තාම මේක ප්‍රධාන කොටස් දෙකකට බෙදන්න පුළුවන් නේ. ඔය දැන් කියන වචනෙන් නම් පොසිටිව් පැත්තයි නෙගටිව් පැත්තයි කියලා. ඒ කියන්නේ ඕකෙන් නෙගටිව් පැත්තට આવොත් වෙන්නේ ඉච්ඡාබංගත්වය. පොසිටිව් පැත්තට આવොත් වෙන්නේ උද්දච්චකම. දැන් මේක හරියට මැදින් බෙදුවහම අපිට පාලකයෝ පාලිතයෝ වෙන් කරගන්න පුළුවන්. ඇයි? උද්දච්ච කට්ටිය කවුද? පාලකයෝ. ඉච්ඡාබංග වෙලා තියෙන්නේ කාටද? පාලිතයන්ට. ඒ කියන්නේ රටවැසියන්ට. දැන් අර ටිකට ඉස්සෙල්ලා දුරකථන එමුතුමක් ගත්ත බොරැල්ලේ අතුල නායක හඳුරු අනුනායක හඳුරු. උන්වහන්සේ පෞද්ගලික දවසක මේ යුදලේ වැඩසටහනේදී හරි ලස්සන කතාවක් කිව්වා. අපේ රටේ පාලකයෝ පත් කරගන්න පාවිච්චි කරන සලකුණම වැරදි. මොකද්ද? කතිරෙනේ. දැන් ඉස්කෝලේ යන කාලේ අපිට උත්තරයක් වැරදුනොත් ගහන්නේ මොකද්ද? කතිරේ. උත්තරේ හරි ගියොත් ගහන්නේ හරි ලකුණ. දැන් අපි අවුරුදු 74ක්ද කොහෙද නේ? වැරදි ලකුණ ගහලමනේ පාලකයෝ පත් කරගෙන තියෙන්නේ. එතනම වැරදිලානේ. ඒ කියන්නේ අපි ප්‍රතික්ෂේප කරන කට්ටියම තමයි පාලකයෝ බවට පත් වෙලා තියෙන්නේ. එතකොට එහෙව් පාලකයන්ගෙන් අපිට මං හිතන්නේ සමෘද්ධිමත් රාජ්‍යයක් බලාපොරොත්තු වෙන්න බෑ. ඒ කියන්නේ කේතුමතියක් ගුරුනායකය කියලා හිතන්න බෑ. අපි හැබැයි පාලකයෝ ඒ දේ කරන්නේ නැහැ කියලා අපි නිහඬව අපේක්ෂා බංගත්තෙන්ම ඉන්නත් බෑ. ඇයි? ගෙදර ඉන්න දරු පැටවුන්ට කන්න දෙන්නේ ගෙදර තාත්තා මිසක ඔය කියන පත් කරන മന്ത്രിවරයා නෙවෙයිනේ. අපේ ආන්දරු කිව්වගේ සමහරට පත් කළාට පස්සේ දකින්නවත් වෙනවද? ඒ නිසා අපි හරියට තීරුම් අරගෙන බුද්ධිමත්ව වැඩ කරන්න ඕන. මේ වෙලාවේ දැන් අපේක්ෂා භංග වෙච්ච අය මොකද කරන්නේ? චාමික මහත්මයා පාරට බහලා උද්ඝෝෂණය කරනවා. ඒ උද්දච්චව කටයුතු කරපු අය කියන දෙයක් අහන්නේ නැතුව දැන් ඒව මර්ධනය කරන්න ක්‍රමවේද හොයනවා. දැන් එතකොට මේ සමාජ තලය තුල අති දැවැන්ත අර්බුදයක් කැටුමක් තිබීම ඇති වෙලානේ. ඒ නිසා දැන් මේ දෙගොල්ලම හරි අවබෝධයෙන් වගකීමෙන් වැඩ කරන්න ඕන වෙලාවක්. දැන් බලන්න අපේ ශ්‍රීනන්දහාරු ප්‍රකාශ කළා නෙගටිව් විදියටම හිතලා වැඩ කරන්න යන්නේ එපා. ටිකක් පොසිටිව් විදියටත් හිතන්න. දැන් ඊයේ පෙරේදා මාධ්‍යවල දැක්ක අපි තරුණ ගායිකාවක් අපේ රටේ මේ මෑතක ජනප්‍රිය වෙච්ච. ඇය පටන් අරගෙන ඩොලර් මිලියනයක් හොයන්න. බලන්න කොච්චර හොඳ පොසිටිව් අදහසක්ද කියලා. දැන් ඒකටත් සමහර විට කියන්න පුළුවන් ඕක හොයාගෙන ආවත් වැඩක් නැහැ. ඉන්න පාලකයෝ හොරකම් කරයි. ඇත්තටම අපේ හාමුදුරු නායකහරු කිව්වා වගේ දැන් මේකේ අතිශයම පීඩාවටපත් වෙලා තියෙන පිරිස කවුද? රටවැසියෝ. ඒ කියන්නේ පාලිතයෝ. පාලකයෝ අර කිව්වාගේ යන්න තියෙන කොහේ හරි සුපිරි තැනකට එයයි රටකට. එතකොට එහෙනම් අපි අපේ වගකීමත් හොඳට තීරුම් අරගෙන කටයුතු කරන්න ඕන.
අර සෙන් කතාවක් තියෙන හරිය ලක්ෂණ. මේ භික්ෂුන් වහන්සේලා දෙනමක් කුටියක් හදාගෙන ඉන්නවා. ඒ කුටිය ළඟ තියෙනවා ගහක්, ගහේ ඉන්න වෘක්ෂ දේවතාවෝ. ඉතින් මේ දෙවියන්ට පින් දෙනවා, ගරු කරනවා ඒ භික්ෂුන් වහන්සේලා දෙනම. ගමනක් එහෙම යනකොට ඒ දේවතාවට තමයි කියලා යන්නේ මේ අපි එනකම් මේ කුටිය ආරක්ෂා කරන්න කියලා යන්නේ ඒ දේවතාවට. ඉතින් ওই විදියට අවස්ථා ගණනාවක් එහෙම මේ හාමුදුරුවෝ අර කුටියෙන් පිටට යනවා. ගිහිල්ලා රාත්‍රී වෙන කොහේ හරි තැනක ගත කරලා එනවා. ඉතින් කුටිය තියෙනවා. මම එක අවස්ථාවක ගියාම විශාල සුළඟක් ඇවිල්ලා එදත් අර දේවතාවට කියලා යන්නේ අපි එනකන් ආරක්ෂා කරන්න. ඒ පාර මොකද්ද උනේ? කුටියේ වහල ගලවගෙන ගියා. වහල ගලවගෙන ගියාට පස්සේ ආව ඇවිල්ලා බලනකොට කුටියේ වහල නැහැ. අර එක භික්ෂුන් වහන්සේ කෙනෙක් ගහ ළඟට ගිහිල්ලා දේවතාවට හොඳටම බණින්න පටන් ගත්තා. අනිත් භික්ෂුන් වහන්සේ මොකද්ද කළේ? වහල නැති කුටියේ ඇඳක් උඩ උඩුවැලියතර සැතපෙලා අහස දිහා බලාගෙන කොච්චර වටිනවද අනේ. මුගේ කාලෙකින් අහසේ තරු ටික දැක ගන්න පුළුවන් වුණා නිදහසේ. හඳ පායන හැටි, හඳ බබලන හැටිත් මම දැක්කා. එහෙම කිය ඉන්නකොට ඒ භික්ෂුන් වහන්සේට නිින්ද ගියා. දැන් අර අනිත් භික්ෂුන් වහන්සේ ගහ ළඟ ඉඳන් දේවතාවට හොඳටම බැන එළි වෙනකන් හිටියා. අවසානයේ උදේ වෙනකොට අර බැනපු ස්වාමීන් වහන්සේගේ මූණත් හොඳ නැහැ. උන්වහන්සේට සෙමත් වැඩි වෙලා අන්තිමට උන්වහන්සේ ලෙඩ වුණා. අනිත් ස්වාමීන් වහන්සේ කියනවා මට නම් කිසි කරදරයක් නැහැ. හොඳට නිින්දක් ගියා. ඒක මට සෙමාවිත් නැහැ කියලා. දේවතාව කියනවා මෙච්චර කල් හොඳට බලාගත්තා, එක ගමනයි බලා ගන්න බැරි වුණේ. ඒ එක ගමනේ වෙච්ච වැරද්දට මට මෙහෙම කළා කියලා. ඒ කියන්නේ දේවතාව මොකද කළේ? එදා ඉඳලා අර භික්ෂුන් වහන්සේ විතර රකින්න පටන් ගත්තා. අනිත් භික්ෂුන් වහන්සේ අතහැරලා දැම්මා. මම කියන්නේ අපේ පාලකයෝ දේවතාවෝගේ කියන එක නෙවෙයි. මේ එහෙම වුණා නම් අපිටත් සන්තෝෂයක් තියෙනවා. මම කියන්නේ අර සිද්ධියක් වුණාට පස්සේ වෙච්ච දේ පිළිබඳව නෙගටිව්වම හිතලා ඒ පිළිබඳව පසුතැවීමෙන්, ශෝකයෙන්, කනගාටුවෙන්ම කටයුතු කිරීම තුල අපට ඊළඟ පියවරට යන්න බැරි වෙනවා. මේකනේ කිව්වි විපත බිඳ ගන්න ක්‍රම දෙකයි. එක විපත හැටියට බිඳ ගන්න එක, දෙක විපත සැපතවට පත් කරගන්න. බුදුහාමුදුරුවෝ අගය කළ යන්නේ ඒක. විපත්තිය සම්පත්තියක් බවට පත් කරගන්න ඕන. මොකද අපේ සමාජය තුළ ඇත්තටම චාමික මහත්මයා තියෙන ලොකුම ගැටලුව තමයි මේ දේශපාලකයන්ට ඕනවට වඩා ප්‍රභුත්වය දීම. ඇත්තටම මේ අය හිඟන්නු පිරිසක් නේ. මම ඒ වචනේ කියන්නේ ඒ වචනේම තමයි ගැලපෙන්නේ. මොකද ඡන්දයක් එනකොට ඒ අය ඇවිල්ලා අපි ළඟට යාදිනි යදලා අනන්ත අප්‍රමාණ පොරොන්දු දීලා අපේ ඡන්දය අරගෙන යනවා. කියන ඒ පොරොන්දු ඉෂ්ට කරනවද? නෑ. හැබැයි වෙන්නේ මාස 2යි මැතිවරණ කාලේ අපි ළඟට වැඳගෙන ආපු අයට අපි ඉදිරි අවුරුදු 5මාරෙම වදිනවා. අපේ රටේ එදා ඉඳලා දේශපාලකයෝ හැදිලා තියෙන්නේ, හැඩගැහිලා තියෙන්නේ අපිට කියලා වන්දෝ ගන්න. ඒකේ ප්‍රතිඵලය තමයි ඔවුන් එන්න අවුරුදු 5මාරක් අපිට උද්දච්චකම් පෙන්නනෝ. ඕනනම් මාස 6ක් අපිට අපි ඉදිරියේ බොහොම නිවට නියාලු විදියට හැසිරෙනවා. මේ ක්‍රමය වෙනස් වෙන්න ඕනේ. මේ ක්‍රමය වෙනස් වීමට මේ රටේ ඡන්දදායකයා ඇත්තටම බුද්ධිමත්ව කටයුතු කරන්න ඕන. දැන් බලන්න විදේශ රටවල් වල මේ වගේ අමතිවරුන්ට, മന്ത്രിවරුන්ට අසීමිත වරප්‍රසාද නැහැනේ. දියුණුවයි කියන දැන් මම ඊට ඉස්සෙල්ලා කිව්වා එංගලන්තේ අගමැතිවරයටයි මහරජිනටයි මුදල් ඇමතිටයි විතරයි නිල නිවාස තියෙන්නේ. නිල වාහනයට නැහැ. වාහන සංචිතයක් තියෙනවා. සංචිතයෙන් ගත්ත අරගෙන ඇවිදිනවා. එතන වෙලාවට මේ වෙලාවට යන්නේ මෙතෙන්ට, මේ වෙලාවට එන්නේ. කෙවල් වල 15 20 වාහන තියන් ඉන්නවද? නැහැ. රටේ ආර්ථිකයකට ඔරොත්තු නොදෙන විදියට අදත් එහෙමයි, එදත් එහෙමයි මේ රට. මං හිතන්නේ 960 ගණන් වලින් පස්සේ තමයි මේ විපත්තිය දරුණුවට උනේ. ඉස්සර අපේ රටේ മന്ത്രി දුහුරේ කියන්නේ ගරු සේවාවක් නේ. ආපු දේශපාලකයෝ අතින් වියදම් කරලා ජනතාවට සේවය කළා ගියා. අර ඩඩ්ලි සේනානායක මහත්මයාගේ බැංකු පොතේ තිබුණයි කියන්නේ එතුමා මිය යන විට 735යි. අන්න දේශපාලකයෝ. එමත් නැත්තම්
ජනතාවට ආදරය කරපු නායකයෝ. එහෙම ආදරය කරපු නායකයෝ හිටිය රටක මොකද්ද සිද්ධ වුනේ? උද්දච්ච මානසිකත්වයක් ඒ අයට ඇති කරලා අපි ඔවුන්ගේ නිකන් පාදෝවිල්ල බවට පත් වෙලා විශාල විභේදනයක් හදාගත්තා. ඒ හදාගත්ත එකේ ප්‍රතිවිපාකය තමයි අවසානයේ ඔවුන් ඉදිරියේ නිවට නියාලු පිරිසක් හැටියට ගමනක් ගිහිපු එක. මේ අපිම ආරෝපණය කරලා දීපු ප්‍රබුද්ධයක්. ඒක දැන් අපිටම දරා ගන්න බැරි මට්ටමට ඇවිල්ලා තියෙනවා. නායක හම්දුනේ වෙන එකක් තියා මේ ඔවුන් විදින සැප විතරක් නෙමෙයි. අර මොන්ටිසෝරිට විනායක හම්දුන සඳහන් කරා ඔබ රිංග ගත්තාම දරුවන් පවා දා ගන්නවා ජනප්‍රිය පාසල්. මේ අදටත් ඒ කෝටාව ක්‍රියාත්මකයි. අපේ දරුවෝ මේ ශිෂ්‍යත්ව පාස් වෙලා කියලා මහා මොකද්ද විභාගයක් කරගෙන දස දුක් විඳගෙන අපිත් දුක් විඳගෙන අමාරුවේ මොකක් හරි ඉස්කෝලේකට යනවා. මේ සියලු දෙනාම අරකට රිංග ගන්නවා විතරයි කෙලින්ම කොළඹ ඉස්කෝල වලට ළමයින්ව දාගන්න. මේගොල්ලෝ පවා කොළඹ ඉස්කෝලේට ගිහින් තින්නේ ඒගොල්ලන්ගේ දෙමාපියෝගේ ඒ කෝටාවෙන්. මෙන්න මේ වගේ අපි අනවශ්‍ය වරප්‍රසාද ටිකක් අර වගේ තව දුරටත් උන්ට ලබා දෙනවා. එතකොට ඉතින් අර අටලෝ දහමෙන් කම්පා නොවන සීමාව ඉක්මවා ගිහිල්ලා තියෙනවා ඒගොල්ලන්. නායක අපේ හැමදෙරනේ අපේ නායක හැමදෙරත් පැහැදිලි කර ආකාරයට මේ එක පැත්තෙන් ඉච්ඡා බංගත්වය අනිත් පැත්තෙන් උද්දච්ච භාවය. මේ දෙකම බොහොම සංකීර්ණ මනෝභාවයන් දෙකක් නේ. මානසිකත්වය ගැන මට පොඩ්ඩක් අපේ විශේෂයෙන්ම අපේ හැමදෙරගෙන් පැහැදිලි කරගන්න අවශ්‍යයි. අපේ හැමදෙර විශේෂයෙන්ම මේ මොහොත වෙනකොට ඇත්තටම අර පාලිතයන් අපි ජනතාව බොහෝ සෙයින් මානසික පීඩාවකට පත් වෙලා තියෙන එක පැත්තකින් ආර්ථික ගැටලුව ප්‍රධාන වශයෙන් කන්න බොන්න නැති එකම විතරකුත් නෙමෙයි. ඉන් එහා ගිහිල්ලා මේ ළමයින්ගේ අධ්‍යාපනය වේවා, පෞල් විවිධ සම්බන්ධතා වේවා, මානවීය සම්බන්ධතා වේවා, රැකී ආරක්ෂා වේවා සියලු දේවල් අභියෝගයට ලක් වෙලා තියෙනවා. අනිත් පැත්තෙන් අර ඉතුරු කොටසේ ඒ උද්දච්ච භාවය එතනක් තියෙන්නේ කිසියම් මානසික විශේෂත්වයක් ගැටලුවක්. මෙන්න මේ මානසිකව අපි අව පැත්තට ගිය එක කොහොමද නැවත ප්‍රකෘති භාවයට පත් කරන්නේ? මෙන්න මේ හිඩස අපි කොහොමද සම්පූර්ණ කරගත්තේ? ඒකේ ලොකු අවශ්‍යතාවයක් වර්තමානයේ තියෙනව නේද? අපි හැමෝම ඒක කොහොමද අපි ටිකක් පැහැදිලි කරන්නේ? ඔව් දැන් අපි මානසික පැත්ත ගත්තොත් විශේෂයෙන්ම කොවිඩ් වසංගතය පටන් ගත්තු කාලේ ඉඳලම මේ වෙනකොට යම්කිසි මට්ටමකට පාලනය වෙලා තියෙනවා. දැන් ඒක නැති ගානටම අපේ හිතෙන් අයින්ම වෙලා යන මට්ටමට ඒ තත්ත්වය තියෙනවා. එතකොට මේ කොරෝනා වසංගතය නිසා විශේෂයෙන්ම ගෙවල් වල මිනිස්සු හිර වුණා. ඒකත් එක්ක පාසල් ළමයින්ට ඒ වගේම අනෙකුත් වැඩිහිටි තරුණ ભેදයක් නැතුව හැම කෙනෙක්ම මානසික අසහනයටපත් වුණා. වෙනදාට වඩා මනෝවෛද්‍යවරුන් වෙත යොමු වෙන රෝගී ප්‍රමාණය වැඩි වුණා. ඉතාම වේගෙන් වැඩි වුණා. විශේෂයෙන්ම පාසල් දරුවන්ගෙන් ගත්තහම. මොකද ඒ අය අවුරුදු දෙකකට ආසන්න කාලයක් කාමරයටම කොටු වෙලා, බිත්තිවලට කොටු වෙලා, ගෙදෙට්ටම වෙලා හිටියා. ඒත් එක්කම යාලා විවිධ ඇබ්බැහිවීම් වලට යොමු වුණා. ඒ වගේම දැන් පසුගිය ඒ ලෙවල් විභාග ලියනකොට අපිත් එක්කම සමහර ළමයි කිව්වා මේ සැරේ විභාගේ කරගන්න බෑ, ගොඩ යන්න බෑ, මානසිකව බොහොම වැටිලා ඉන්නේ. ඒ වගේ ඊට පස්සේ ඒක එහෙම තියෙනකොට ඒ එකම වගේ පටන් ගත්ත මේ දේශපාලනික ආර්ථික මේ සමාජ අර්බුදය. මේක ඇත්තටම විශාල ප්‍රශ්න රාශියක්. එක පොඩි එකක් නෙවෙයි, එක තැනක ලියන්න පුළුවන් එකක් නෙවෙයි. ඉතින් මානසිකත්වයේ ගත්තොත් මිනිස්සු හැමෝම ඉච්ඡා බංගත්වයට පත් වෙලා බලාපොරොත්තු තියාගෙන හිටිය ලොකුවට. ඇත්තටම මිනිස්සු විශාල බලාපොරොත්තු තියන් හිටියා. රට ගොඩනැගෙවි, ඊට පස්සේ අනාගතයේ යහපත් වේවි, ආර්ථිකය හොඳ වේවි, ලොකු බලාපොරොත්තු ගොඩක්. නමුත් ඒ ඔක්කොම එකපාරට මිනිස්සුන්ගේ ක්‍රමක්‍රමයෙන් කඩාගෙන වැටුණා. ඒත් එක්ක විශාල ප්‍රමාණයක් රටින් පිටට යන්න ගත්තා. මේ රටේ ඉඳලා වැඩක් නැහැ. ඒ අදහස හැම කෙනෙකුටම මේ වෙනකොටත් විශාල ප්‍රමාණයක් රටින් යනවා. යන්නේ නැත්තම් ওই ඩොලර් ප්‍රශ්නේ නිසා යා ගන්න බැරි කම. ඊළඟට ගත්තාම මම දැකලා තියෙන ඔය සමාජ මාධ්‍ය දානවා සිමෙන්ති කොට්ටේ ගාන දාලා අපේ අනාගත හීන වලට මොකද වෙන්නේ? සිමෙන්ති කොට්ටේ රුපියල් 2300ක් විතර උනාට පස්සේ ඉස්සර රුපියල් 10000කින් සිමෙන්ති කොට්ට 10ක් 11ක් ගන්නකොට දැන් 4යි ගන්න පුළුවන්. ඉතින් කොහොමද මේ තරුණ ප්‍රජාව කොහොමද අනාගතය පිළිබඳව? අනාගතය කියන්නේ ඔහි උඩ බලාගෙන ඉන්න එක නෙවෙයි.
තරුණයට බලාපොරොත්තු තියෙනවා. දැන් ලෝකෙ දකිනවා. එතකොට ලෝකෙ දකිනකොට එයාලට බලාපොරොත්තු තියෙනවා ගෙයක් දොරක් හදා ගන්න, වාහනයක් ගන්න, ආර්ථිකය ශක්තිමත් කරගන්න, හොඳ රැකියාවක් කරගන්න. නමුත් රට පිළිබඳව ඉතාම අසුභවාදී දර්ශනයක් දැන් ඇති වෙලා තියෙන නිසා ඒක මම හිතන්නේ රටවැසියන්ගේ වැරද්දක් කියලා. මොකද ඔක්කොම රටවැසියෝ කරන්න ඕන කියලා දෙයක්වත් නැහැ. රටවැසියන්ට ජීවත් වෙන්න පුළුවන් හොඳ ආර්ථික, සමාජික, අධ්‍යාපනික ආදීනි හොඳ පරිසරයක් හදන්න ඕනනේ. එතකොට ඒ දේ නොලැබුණ නිසා විශාල කඩාවැටීමක් රටවැසියන්ගේ තියෙනවා. ඒක ලීසියෙන් ගොඩ ගන්න පුළුවන් එකක් නෙමෙයි. ඊළඟට උදේ ඉඳලා රැ වෙනකල්ම මාධ්‍ය මොකද කරන්නේ? කුණු ටිකම තමයි මිනිස්සුන්ගේ ඔළුවට දාන්නේ. අසුභවාදයම ඇති කරන්නේ. ප්‍රශ්නම තමයි. දැන් සමහර අය මේ හිතන්නේ මේ ප්‍රශ්න අපි දැනගන්න ඕන කියලා. තියෙන ප්‍රශ්නේ අපේ සීමාවෙන් ඈත තියෙන අපේ පාලනයෙන් තොර ප්‍රශ්න අපි දැනගත්ත කියලා වැඩක් නැහැ. මොකක්ද අපිට කරන්න පුළුවන්? ඉතින් උදේ ඉඳලා රැ වෙනකල්ම නෙගටිව් තින්කින් අසුභවාදී සිතිවිලිම ඔළුවට වැටිලා තව තවත් අපි මේකෙන් කඩාගෙන වැටෙනවා. එහෙනම් මාධ්‍ය කරන්න ඕන පුළුවන් තරම් එක පැත්තකින් දේශපාලනඥයන්ට සහ විශේෂයෙන්ම රාජ්‍ය නිලධාරියෝ කියන අයට. මේ අපි ඔක්කොම දේශපාලකයන්ට විතරක් බයිනවා. දේශපාලක විතරක් නෙමෙයි. රාජ්‍ය නිලධාරි. මේ දෙගොල්ලම එකතු වෙලා තමයි අද අපි මේ ඉන්න තැනට රට ගෙනාවේ. මේ දෙගොල්ලම එකතු වෙලා. ඒක AG ඔෆිස් එකට ගියත් තේරෙනවා. වෙන රාජ්‍ය ආයතනයකට ගියත් තේරෙනවා. බිලක් ගෙවන්න ගියත් තේරෙනවා. හැම දෙයකදීම තේරෙනවා. එතකොට මේ මිනිස්සුන්ට යම්කිසි සුභවාදීතයක් දෙන්න ඕන. ඊළඟ ප්‍රශ්නේ තමයි ඊළඟට මේක තවදුරටත් දිගටම ගියොත් මේ තියෙන මේ අසහනකාරී මානසිකත්වයේ මේ පැවැත්ම පිළිබඳ ප්‍රශ්නයක්නේ. පාලකයන්ට තියෙන්නේ පැවැත්ම පිළිබඳ ප්‍රශ්නයක්. ඊළඟට මිනිස්සුන්ට තියෙන්නේ පැවැත්ම පිළිබඳ කැම ටික නැත්තම් තෙල් ටික නැත්තම් පැවැත්ම පිළිබඳ ප්‍රශ්නයක්නේ. එතකොට මේක දිගටම ගියොත් මොකද වෙන්නේ? ඒ ජාතක කතාවක් තියෙනවා චුල්ලපදුම ජාතකේ. දැන් චුල්ලපදුම ජාතකේ ඒ රජුරවන්ට ඉන්නවා පුතුම 7 දෙනෙක්. එතකොට රජතුමාට කාලයක් ගියාම තේරෙනවා මේ ටික හිටියොත් මං ඉවරයි. රටත් ඉවරයි. එයාට තේරෙනවා එයාට යම්කිසි තර්ජනයක් මේ ළමයින්ගෙන් එල්ල වෙයි. වෙලාවට රජුරවන්ට තේරුණා ඒක. ඊට පස්සේ රජතුමා මේ 7 දෙනාට එන්න කියලා කියනවා. ඔයාලා හිටියොත් තර්ජනයක්. ඔයාලා මේ රටේ ඉන්නේ නැතුව ඔයාලගේ නෝනලා ටිකත් අරගෙන මෙහෙන් යන්න. නෝනලත් එක්කම රටෙන් එළවනවා. ඊට පස්සේ මෙයාලා ඉතින් දැන් එයාලට අවශ්‍ය තරම් දේවල් යැපෙන්න දේවල් අරගෙන කරත්ත ටික යනවා. ගිහින් මෙහෙම යනකොට මහා වාලුකා කාන්තාරයකට, ඒ කියන්නේ වැලි කාන්තාරයකට එකෙන් ඉගොල්ලට යන්න ඕන. මේක දිගේ පටන් ගන්නවා ගමන යන්න. මෙහෙම යනකොට අතරමඟක් ගියාට පස්සේ මෙයාලගේ ආහාර පාන ආදී ඔක්කොම දේවල් ඉවර වෙනවා. තවත් භාගයක් දුර එහා පැත්තට යන්න තියෙනවා කාන්තාරයෙන් එතර වෙන්න. දැන් කැම බීම ඉවර නිසා මෙයාලට වෙන කරන්න දෙයක් නැහැ. දැන් ජීවත් වෙන්න ඕන. ජීවිතේ පවත්ව ගන්න ඕන. එයාලා දැන් තීරණයකට එනවා. හොඳ තීරණයක් නෙවෙයි, ඒක නරක තීරණයක්. එයාලගේ බිරින්දෑවරු එකිනෙකම අරගෙන ගමු කියලා. ඊට පස්සේ එක්කෙනෙක්ගේ බිරිඳ මරනවා. ඊට පස්සේ කට්ටියම බෙදාගෙන කනවා. දැන් පදුම කුමාරයා ඉන්න ඔයා ඒව කන්නේ නැහැ. ඒව ටික ටික එකතු කරගන්න. එයාගේ බිරිඳ ඒ කියන්නේ 7 වෙනි දවසට එනකොට එයා කියන මේ මම ඔයාලගේ බිරිඳලගේ මස් කෑවේ නැහනේ. මේ මම එකතු කරගත්තේ ඒවා තියෙනවා කියලා ඒ කට්ටියට දීලා හොරෙන්ම තමන්ගේ බිරිඳත් එක්ක බැලලා යනවා. ඉන් එහාට ඕනනම් කතාව කියව ගන්න චුල්ලපදුම ජාතකය. තව විස්තර තියෙනවා. මට කියන්න ඕනෝනේ එකක් තමයි රජුගේ පුතාගේ සිද්ධිය කියන්නේ නෑ. ඒක අපිට ඕන කතා කරන්න පුළුවන්. නමුත් මට කියන්න අවශ්‍ය අවසානයේදී අපිට වැදගත් වෙන්නේ ඉදිරි කාලෙදී අපි මේ தත්ත්ව කිව්වොතින් බණ කියන එක වැදගත් වෙන්නේ නෑ. එතකොට ධර්මය, සදාචාරය, සීලය, ගුණ යහපත්කම් ගෝ වැදගත් වෙන්නේ නෑ. අවසාන තැනට ගියාට පස්සේ ජීවිතේ පවත්ව ගන්න තමයි හැමෝටම ඕන. ජීවිතේ පවත්ව ගන්න.
ඉතින් ඒ නිසා තමයි ජීවත් වෙන්න ඕන නිසා ජීවිතේ පවත්වා ගන්න ඕන නිසා තමයි අකමැත්තෙන් හරි තමන්ව ආදරය කරපු බිරින්දෑවරු මරාගෙන කන මට්ටමටපත් උනේ. ලෝකේ ඕනතරම් සිද්ධි තියෙනවා මේ වගේ අභියෝගාත්මක අවස්ථාවන් වලදී කියන්නේ අර චුල්ලපදම කුමාරයා ඇතුළු පිරිස මොන දුන්නා වගේ අවස්ථාවන් වලදී මෑත කාලේ පවා මිනිස්සු අර මැරෙන අයගේ ශරීර මිනී කාලා ජීවිතේ ආරක්ෂා කරගත්තා. ඉතින් අවසානයේදී ওই වගේ මට්ටමකට ඒ කියන්නේ ජීවිතේ පවත්වා ගැනීම සඳහා ඕන දෙයක් කරන මට්ටමට යන්න පුළුවන් ඇත්තටම විසඳුම් හම්බුනේ නැත්තම්. ඒ නිසා වැදගත් වෙන්නේ මිනිස්සුන්ට ඉච්ඡාබංගත්වයෙන් තොරව ජීවත් වෙන හොඳ පරිසරයක් හදන්න ඕන. දැන් මේ තියෙන අභියෝග ජය ගන්න හොඳම සිද්ධියක් තියෙනවා මට අවුරුදු එහෙම මතකයක් නැහැ. ඊශ්‍රායලේ 1940 ගණන් වල තමයි නිදහසෙන් පස්සේ වගේ ගොඩ නැගුවේ. ඒ රට මේ අරාබිකරේ මැද හදපු නිසා 1960 ගණන් වල වගේ වටේ රටවල් 8ක් තරම් ප්‍රමාණයක් විශාල යුද්ධ හමුදාවක් හදාගෙන මේ ඊශ්‍රායලේ විනාශ කළා දානවා කියලා ආක්‍රමණය පටන් ගත්තා. මේ ආක්‍රමණය පටන් ගන්නකොට ඒ වෙනකොට ඊශ්‍රායලය කියන්නේ ඊටාම දුර්වල රටක්. ඒ බලවත් නෑ. රට පටන් ගත්ත විතරයි. ඊට පස්සේ මොකද කරේ? පාලක පක්ෂය සාකච්ඡා කරලා එයාලට අනිත් පැත්තේ හිටියා දයන් මෝෂේ කියලා ඊටාම යුද්ධේ දක්ෂ සෙන්පතියෙක්. ඉඳලා එයාත් එක්ක කතා කරලා එයාව තමන්ගේ පැත්තට අරගෙන එයාට දුන්නා ආරක්ෂක ඇමතිකම. දීලා එයාට පැවරුවා අභියෝගය. 6 දින යුද්ධ කියලා ලෝක ප්‍රසිද්ධයි. දින 6කින් මේ යුද්ධ ජයගත්ත විතරක් නෙවෙයි. තමන්ගේ රට වගේ විශාල ප්‍රමාණයක් වටේ රටවලින් අල්ලගත්තා. අද ඊශ්‍රායලයේ බිම් ප්‍රමාණය අන්නේ ප්‍රමාණය. මට කියන්න අවශ්‍ය වුණේ ඇත්තටම අපට අභියෝගය ජය ගන්න ඕන නම් මේ අභියෝගය ජය ගන්න බැරි එක නෙමෙයි. මේක ජය ගන්න පුළුවන්. මේක හැබැයි මේ 1948 ඉඳලා ආව ප්‍රශ්නිකුත් නෙමෙයි. මේක ඉතාම අදුරදනසීව යම් කිසි කාලයක් පුරාවටම ආර්ථිකයේ දේශපාලනය මෙහෙवला විශේෂයෙන්ම මිනිස්සු මුලාවටපත් කළා. මිනිස්සුන් හැදුවේ ඡන්ද කාලයක් එනකොට කියන්නේ මොකද්ද? අපි දැනට මෙච්චර සමෘද්ධ දෙනවා අපි හිතමු ලක්ෂ 5ක් නම් අපේ කාලේ වෙනකොට අපි ලක්ෂ 10ක් දෙනවා. එතකොට අපි හිතනවා ආරිෂෝක්නේ බලන්නකො දැන් ලක්ෂ 5කින් වැඩි කරලා දෙනවනේ. ඇත්තටම මොකද්ද? ලක්ෂ 5ක් දැනට පවුල් සමෘද්ධි ලැබනවා නම් ඒක තව 5කින් වැඩි කරා කියන්නේ රටේ දුගියෝ වැඩි වුණා මිසක සමෘද්ධිමත් මිනිස්සු බිහි වුණා කියන එක නෙමෙයි. කවුද දැන් ඔය සමෘද්ධි ලැබුව කවුද සමෘද්ධිමත් වෙලා තියෙන්නේ? එක පවුලක්වත් ගමක සමෘද්ධිමත් වෙලාද? ඊළඟ ඡන්දය කරනකොට ආපස්සට කියනවා අපි මේක තව ලක්ෂ 3කින් වැඩි කරනවා. අපිට හිතන පොලිසිය වැඩි කරන ප්‍රමාණයට ආරක්ෂා වැඩි කියලා. සමෘද්ධිමත් වීම කෙසේවත් අර තමන්ගේ අවශ්‍යතාවයට කට්ටිය හොයාගන්න පුළුවන්. එතනින් පෙළපාලිය. දුගී ප්‍රමාණය වැඩි වෙනවා. එතකොට පොලිසිය වැඩි වුණා කියලා ආරක්ෂාව සහතික වෙන්නේ නැහැ. එහෙනම් ඉස්පිරිතාල වැඩි වෙන ප්‍රමාණයට සෞඛ්‍ය හොඳ වෙන්න ඕන. ඉස්පිරිතාල වැහෙන මට්ටමක් එනවා නම් දැනුත් මේ බෙහෙත් නැති හින්දා වැහෙන මට්ටමක් තියෙනවා. මම කියන්නේ එහෙම නෙමෙයි. නමුත් මිනිස්සුන්ගේ සෞඛ්‍ය දියුණු වෙන තරමට ඉස්පිරිතාල වලට යන සෙනඟ ප්‍රමාණය අඩු වෙන්න ඕන. එතකොට ආරක්ෂාව ඉහළ යන තරමට යාන්ත්‍රණය හොඳ වෙන තරමට එහෙනම් පොලිසිය වල අවශ්‍යතාවය අඩු වෙන්න ඕන. පොලිසිය වැහෙන්න ඕන නැත්නම් පොලිසිය වලට එන ප්‍රශ්න අඩු වෙන්න ඕන. නමුත් එකක් තමයි අපි හිතන විදියේ ප්‍රශ්නයක් තියෙන රටවැසියෝ හැටියට ඊළඟ දේ තමයි පාලකයෝ හැටියට අපි තෝරගන්නේ. කාටුන් ටික බලන්න. මගෝඩිස්තුමා. දැන් මගෝඩිස් කියන්නේ කාටද? මන්ත්‍රී හරි ඇමති හරි හඳුන්වන්න පාවිච්චි කරන වචනේ. එතකොට සියලුම කාටුන් ගත්තාම හොරෙක්ගේ චරිතයක් මහා අර ජරා ජීර්ණ වෙච්ච මිනිස්සුගේ චරිතයක් තමයි දෙන්න තියෙන්නේ. ඉතින් මේක අපි ඇත්තට වෙනස් වෙන්න ඕන. ඒ නිසා හැමදේම සුබවාදී පැත්තට ගොඩනැගීමෙන් හැර අපි මේ ටීවී channel ටික එකතු වෙලා පෝලිං වලට ගිහලා පෝලිං වල මිනිස්සු කොහොමද කැමති? කැමරාවක් ඉස්සරහ කතා කරන කවුද අකමැති? ගම් වල ඉන්න මිනිස්සු.
ඉතින් ගෙනිච්ච ගමන් මිනිස්සු ආයි රඟපාලා කියනවා. මම කියන්නේ ප්‍රශ්න නැහැ කියන එකට ප්‍රශ්න තමයි මේ. මම කියන්නේ ඒක ටීවී වල පෙන්වුවා කියන එකට වඩා වැදගත් වෙන්නේ. ඒක පැත්තකින් පාලක පක්ෂය මේ අසලින් බිමට බහැලා හරි. තියෙන උද්දච්චකමෙන් බිමට බහැලා. මේ තියෙන ප්‍රශ්නේ තේරුම් අරගෙන මෙතන ඉඳලවත් ගොඩ නගන්න පටන් ගන්න ඕනේ. ඊට සුදුසු යොමු කරන්න ඕනේ. ඒ වගේම ජනතාව හැටියට අපි යම්කිසි සුබවාදී තත්ත්වයකටපත් වෙන්න ඕනේ. ඒ සඳහා සුබවාදී පණිවුඩ අපට ලැබෙන්නත් ඕන. තව චූටි දෙයක් කිව්වොත් දැන් අලුතෙන් මහ බැංකුවට අධිපතිවරයෙක් පත් වුණා. දැන් එතුමා පිළිබඳව හැමතිස්සෙම මම දැකලා තියෙන්නේ සමාජ මාධ්‍ය වුණත් හાર્ට් එකක් දාන්නේ. ඒ වගේම එතුමා කියනවා මේක මේ ගොඩ නගන්න පුළුවන්. මිනිස්සුන්ට කැමති. දේශපාලකයෝ කියන ඒවට වෙන එකක් දාන්න. ඒ තරහ ලකුණක් දාන්නේ. නමුත් මෙයා හැමදෙස්සෙම කියනවා මේ ගොඩ නගන්න පුළුවන්. මම මේ අභියෝගේ බාරගෙන ආවේ. කියන්නේ සුබවාදී දෙයක් මිනිස්සුන්ට දෙන්නත් ඕන. අපි සුබවාදීව හිතන්නත් අවශ්‍යයි. ඒක කාටුන් උදාහරණ තමයි ලස්සන උදාහරණයක් අපි හැම දෙයකදී දේශපාලඥයා මගදොස්තුමා අතේ තඩි බඩ තියෙන කපටියෙක් අනිත් පැත්තෙන් පුරවැසියා බොහෝම දුප්පත් සරවේරිච්ච මල්ල උස්සන් යන බොහෝම කැහුටු මනුස්සෝ. ඕක තමයි ඉතින් එදා කාලේ නම් අපිව හුරු කරපු චිත්‍රය. අපිට අභියෝග ජය ගන්න පුරුදු කරලම නෑ බලන් ගියා. ඒ කාටුන් එකේම තියෙන උද්දච්චකම ඉච්ඡාබංගත. හරිම බෙදීම තියෙනවා. අපි තවත් කෙටි විරාමයක් ලබා ගන්න ඉතාමත් ඉක්මනින් අපි නැවතත් සම්බන්ධ වෙනවා අපේ මේ සදහම් සාකච්ඡාවට. අපි නැවතත් නැනපහන සමගින් දවස් අපේ නැනපහනෙන් සාකච්ඡා කරන්නේ මේ පාලකයන්ටත් පාලිතයන්ටත් මග හරින්න බැරි ලෝක ධර්මතාවයන් තුළ කොහොමද අපි මේ ප්‍රශ්නයට උත්තර හොයන්නේ කියන කාරණේ අපි අවසන් මිනිත්තු කිහිපයට යමු වෙන්නේ මේ සාකච්ඡාව තුළ. ඒ තුළ අපි බලාපොරොත්තු වෙන පින්වතුනි විශේෂයෙන් මේ පාලකයන් සහ පාලිතයන් ඉන්න තැන් කිහිපයකට යන්න. මොකද මේක මේ ප්‍රායෝගිකව අතිශයින් වැදගත් මේ මොහොත. අපේ නායක ස්වාමීන් වහන්සේ බොහොම ලස්සනට පැහැදිලි කරනවා. මේ මොහොතේ අපි කරන්න ඕන දේවල් ටිකක් තියෙනවා. මෙච්චර කල් අපි නොකරපු මේ මොහොතේ කළ යුතු දේවල් ටිකක් තියෙනවා. එය තවදුරටත් අපි මගේ හැරියොත් අපි මොන වගේ කේතපාචක ජයද කියලා හිතා ගන්නත් බැරි තත්වයක් අපිට පේන මානේ තියෙන නිසා අපි මේ මොහොතේ හෝ වෙනස් විය යුතුයි. නායක හමුදුනේ මම කැමතියි මේ අපේ මේ රස්සාව ගැන කතා කරමුකෝ. රැකියාව අපේ ස්වාමීන් වහන්සේ පැහැදිලි කර මේ තරුණයන්ට තියෙන අරමුණ බලාපොරොත්තු අපේක්ෂාව ජීවිතේ ඉස්සරහට යන්න දැන් ඒක නැවතෙන එක ලොකු ඉච්ඡා බංගත්වයක්. අනිත් පැත්තෙන් අපි හොන්නේ අපේ අවුරුදු දැන් රැකී ආරක්ෂා සඳහා පිටත් වෙන නැකතකුත් තියෙනවා. දැන් මේ නැකතට එළියට බැස්සහම රස්සාව තියේද කියලා අපිට ෂුවර් නැහැ. රස්සාව කරපු තැන තියේද කියලාත් අපිට විශ්වාස නැහැ. තරමටම මේ අරුබුදේ උඩුදුවලා තියෙන මගේ නායක හඳුනම අප හොඳින්ම දන්නවා. මේ මාධ්‍ය ආයතන මාධ්‍ය ගණන් ලොකු කාරණා ටිකක් වගකීම් ටිකක් අපේ ස්වාමීන් වහන්සේ පැහැදිලි කරනවා. මේ මාධ්‍ය ආයතනයක් හෝ මෙවැනි වෙනත් ආයතනයක් පවත්වාගෙන යාමේ ලොකු අභියෝගයක් මේ මොහොතේ තියෙන. ඒ පැත්තෙන් සේවක දෙපක්ෂයටම ඒ දෙපැත්තම ගැන අපි කතා කරන්න ඕන. අනිත් පැත්තෙන් සාධාරණව දෙයක් උපයලා සමාජයට සේවයක් කරන ව්‍යාපාර ආයතන ගණනාවක් මේ රටේ තියෙනවා. කළු සල්ලි නැත්තම් වෙනිත් සල්ලි නැත්තම් මේක පවත්වාගෙන යන ලොකු අභියෝගයක් මේ මොහොතේ. මේ සියලු දේවල් ගැන අපි සලකලා බැලුවොත් මගේ නායක හඳුරන්නේ මේ රැකියා ස්ථාන පිළිබඳව රැකියාව පිළිබඳව අපි කොහොමද මේ මොහොතේ පාලකයන් විදියටත් පාලිතයන් විදියටත් වෙනස් විදියට හිතන්න ඕන අපේ හන්දර. ඔව් චාමික මහත්මයා දැන් ඔබතුමා මේක අහපු එක හොඳයි. හෙට දවසේ අපේ අලුත් අවුරුද්දේ වැඩ ආරම්භ කරන දවස නේ අපේ අනිද්දා නේද? එහෙමයි අනිද්දා එහෙමයි 17 වෙනිදා. එතකොට දැන් අපි වැඩ අල්ලන්න ඉස්සර මොකද්ද කරේ යහපත් දෙයක් නේ. අද මොකද්ද අපේ නායක හඳුනේ කරන්නේ ගිහිල්ලා මේ කොස් ගහේ අත්තක් කපනවා. නේ අපි එහෙමනේ අතර මේ සින්දු සිංහල අලුත් අවුරුද්ද කියන්නේ අපේ ජීවිතේ ගත්තම අපි යහපත් චාරිත්‍ර වාරිත්‍ර අනුගමනය කරන්න ඕනේ අවුරුද්ද. හැබැයි අපි වැඩ අල්ලන්න පටන් ගන්නෙම අපි වැරදි විදිහට. එතකොට
චාමික මහත්මයා ඔබතුමා අහපු ප්‍රශ්නටත් එක්කම මම කතා කරගෙන යනකොට අපි පාලකයෝ ගැන ගත්තන් පස්සේ අපි කතා කරන්නේ සමහරක් වෙලාවට රාජ්‍ය නායකයෙක් ගැන විතරයි. එහෙම නැත්නම් ඔය ඉන්න පොඩි පොඩි පිරිසක් ගැන විතරයි. හැබැයි චාමික මහත්මයා ගෙදරක් ගත්තම පාලකයෙක් ඉන්නවා, පාලිකාවකුත් ඉන්නවා නේ. පන්සලක් ගත්තන් පස්සේ නායක හාමුදුරුවෝ ඉන්නවා. ඒ වගේම ආයතනයක් ගත්තම ආයතනයේ ප්‍රධානියෙක් ඉන්නවා, පාලකයෙක් ඉන්නවා. පාසලක් ගත්තම පාසලේ ප්‍රධානියෙක් ඉන්නවා, පාලකයෙක් ඉන්නවා. හැබැයි මේ අපේ එදිනදා ජීවිතය තුළ අපි ඉහළ තැනට අත උස්සන්නට ඉස්සෙල්ලා තමන්ගේ ගෙදර පාලනය තමන් හරියට ගොඩනගා ගන්න. ඒ මේ එන අභියෝග ජය ගැනීමට පුළුවන් ශක්තිය තමන් ගොඩනගන්න. මොකක් නිසාද චාමික මහත්මයා අපේ ලංකාව ගත්තම ඇත්තට මේ වගේ වාසනාවන්ත ලස්සන සෞභාග්‍යමත් රටක් මොන જાතියකටවත් ආයේ නැහැ. දැන් අපිට වතුර ටික ගත්තන් පස්සේ සමහරක් වෙලාවට චාමික මහත්මයා සමහර රටවල් තියෙනවා වතුර ටිකක් ගේන්නේ පිට රටින්නේ. දැන් අපිට එහෙම දෙයක් නැහැනේ. එතකොට හැබැයි මේ වටිනාකම වාසනාවන්තකම අපි තේරුම් ගත්තේ නැහැ. ඒකනේ සමහරක් අය අහුවේ ඔක්සිජන් මොකටද මේ කියලා. එහෙම ආපු කාලයක් තියෙනවනේ. හැබැයි ඔබේ ගෙදර හරියට පාලනය කරගන්න දැන්. ඔබේ ගෙදර පාලනය කරගත්තම ඔබට පුළුවන් ඒ ගමම යම්කිසි ස්වභාවයකට ගන්න. හැබැයි චාමික මහත්මයා මේක සූත්‍ර දේශනාවල් ගත්තන් පස්සේ ඉහළ සිට පහළ දක්වා තමයි ඇවිල්ලා තින්නේ. ඉහළින් ඔබට යමක් ගන්න නැතිනම් ඔබේ ගෙදර හරි ඔබ සකස් කරගන්න. ඒ ගෙදර ශක්ති සම්පන්න කරගන්න එක බත් ඇටයක් විසි කරන්න එපා. අර අපේ හාමුදුරු මතක් කරා වගේ අර අය කෝටි ගාණක් ගෙවන්න තියෙනවා අනේ අපිට එහෙම chance නැහැනේ කියලා ඒ වගේ නිකන් අපි අත දික් කරන්නේ නැතුව ඔබට පුළුවන් ඔබේ ගෙදර ලයිට් බිල අඩු කරගන්න. වතුර බිල අඩු කරගන්න. ඒ වගේම ඔබ සමහරක් වෙලාවට තේ එකක් හදනකොට ගෑස් එක හැම වෙලාවෙම පත්තු කර කර ඉන්නවනම් ඒක අඩු කරගන්න. ඒ වගේම ගමන් බිමන් ඔබ සමහරක් වෙලාවට වාහන තියෙනකොට යනවා නම් ඒවා පොඩ්ඩක් හරි අඩු කරගන්න. මොකක් නිසාද චාමික මහත්මයා මේ අවස්ථාවේදී ඔය කියන ඉහළ පැලන්තිය සකස් වෙන්නේ නැත්නම් අපි හරි සකස් වෙන්නට ඕනේ. අනිත් එක විශේෂයෙන් මතක් කරන්නට ඕනේ මේ අලුත් අවුරුද්දේ අපේ තරුණ පිරිස මීට වඩා සංවරව. මොකද මේ වෙලාවේ සමහරක් වෙලාවට අපේ තරුණ තරුණියන්ට යමක් කියනවා කියන එක අවබෝධ කරලා දෙනවා කියන එක ලේසි වැඩක් නෙවෙයි. මොකද ඔවුන්ගේ මානසික මට්ටම එහෙම් පිටින් කඩාගෙන වැටිලා. හැබැයි පුතේ දුවේ මතක තියාගන්න ඔබ පාරවල් ගානේ ඇවිද ඇවිද කෑග ගහ ඉන්න එකත් යම්කිසි දියුණුවක් වෙනවා නම් ඒක කරාට කමන්නේ නැත්තම් ඔබ කොහොම හරි ජීවිතේ ජය ගන්න. ඔබ අපිට පුළුවන්කම තියෙනවා ජීවිතේ ජය ගන්න. මේ අපිට අද දවසේ මේ ආරම්භ කරන ශක්තියත් එක්ක අපි ජීවිතේ ආරම්භ කරමු, වෙනස් කරගමු. අපිට පුළුවන් වෙනස් කරගන්න. ඒ වෙනස් කරගන්න ඔබට අවශ්‍යයි කැපවීමක්, අදිෂ්ඨානයක්. ඒ අදිෂ්ඨානයයි කැපවීමයි එක්ක ගමන් කරන්න හැමදිනාටම ශක්තිය ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. තනයි හඳුන මම හිතන්නේ අපේ අත්ංගනේ රතනපාල අපේ නායක ස්වාමීන් වහන්සේව දුරකථනයෙන් අපිට සම්බන්ධ කර ගැනීමේ හැකියාවක් ලැබෙනවා මේ මොහොතේ. මගේ නායක හඳුනනේ අවසරයි නායක හඳුනනේ. පාලකයන් සහ පාලිතයන් අතර ප්‍රමේයී ධර්මයේ ස්වභාවය කියනකොට ඒ දෙගොල්ලන්ටම අදාළ මූලික කාරණාව තමයි අවම සදාචාරයේ පංචශීලය. පාලකයන් පංචශීලයේ පිළිගන්න ඕනේ. ඒකෙන් අදහරින්න පුළුවන් කමක් නෑ ආදර්ශ සම්පන්න පාලකයෙකුට.
ඒ වගේම පාලිතයන්ද ඒ අනුගමනය කරන්නේ පාලකයෝ කරන ක්‍රමයේ තමයි පාලිතයෝ අනුගමනය කරන්නේ. පාලකයන් අනිවාර්යයෙන්ම පංචශීල ප්‍රතිපදාවේ පිළිපදින්න ඕනේ. ඒ වගේම සතර අගතියෙන් තොර වෙන්න ඕනේ. සතර අගතියෙන් පාලකයෝ තොර වුණාම තමයි අනුගාමිකයෝ පාලිතයෝ ඒකට අනුගත වෙන්නේ. ඒ වගේම සතර සංග්‍රහ වස්තුවෙන් යුක්ත වෙන්න ඕනේ. ඒ වගේම දසරාජ ධර්මයේ සත්‍විතිවත් සත්‍ප්‍රඥානීය ධර්ම සතර ධම්ම විවරණ ආදී රාජ්‍ය පාලකයන් විසින් අනුගමනය කළ යුතු ක්‍රම වේදයක් ධර්මයේ තියෙනවා. ඒකට ප්‍රතිපාන අය පිළිගෙනවා. පිළිගෙනා වගේම රටක් විනාශ වෙනවා. ඒ වගේම පාලකයන් පීඩාවටපත් වෙනවා. අද වර්තමානයේ අපිට ඒක හොඳට පැහැදිලි වෙනවා මේ සමාජයෙන් පාලකයන්ගේ අධර්මිෂ්ඨ අදූරදර්ශී අක්‍රමවත් පාලනය නිසා පාලිතයන් දුකටපත් වෙලා තියෙනවා විපතටපත් වෙලා තියෙනවා ඒක ඉතාම පැහැදිලි. එහෙමයි අපේ නායක ස්වාමීන් වහන්සේ වහන්සේට ගොඩක් පින් අපේ හැමදෙරන්නේ නිදුක් නිරෝගීතාවය තිරිච්ච වෙන දීර්ඝාෂ බොහොමත්ම පින් සිතින් ප්‍රාර්ථනා කරනවා මගේ නායක ස්වාමීන් වහන්සේට හරිය වටනවා මගේ නායක හඳුර මම හිතන අපේ නැන පහන තුලත් අපේ නායක ස්වාමීන් වහන්සේ වැඩම කළා මේ කාණ ඉතාමත්ම වටින විදියට පැහැදිලි කරා අපේ හැමදෙරන්නේ අපේ කාලයක් තිස්සේ අපේ බුද්ධ දේශනාව තුළ මේ රාජ්‍ය පාලනය සම්බන්ධ රාජ්‍ය පාලකයා සම්බන්ධයෙන් ගණනාවක් අපි හැම විටම මේ දේවල් ගැන කතා කරලා තියෙනවා. මම හිතන එක පාලකයාටත් පාලිතයටත් එකසේ අදාළ වෙන කරුණාකාරණා ගණනාවක් මේ තුල තියෙන අපි අවසන් වටේට යමු වෙන හින්දා අපේ හැමෝම අපි අවසන් වශයෙන් මේ කාරණාත් පොඩ්ඩක් මතක් කරගෙන අපිට මේ මොහොතේ දෙන්න පුළුවන් උපදේශය මොකද්ද මගේ නායක ස්වාමීන් වහන්සේලාට මේ මොහොතේ මේ රට මේ පත්‍රා තියෙන මේ ගැටලුවෙන් මුදව ගන්න අඩුම ගානේ මේ මොහොතේ හරි කරන්න ඕන දේවල් ටික අපි කොහොමද අවසන් වශයෙන් ටිකක් සාරාංශගත කරගන්නේ. ඔව් ඇත්තටම චාමික මහත්මයා අපිට මේ පරමාදර්ශයට ගන්න පුළුවන් රටක් තියෙනවා ජපානය. දෙවන ලෝක සංග්‍රාමයේ වෙලාවේ ප්‍රධානම නගර දෙකක් සුණු විසුණු වෙලා ගියා. පරමාණු බෝම්බ දාලා හිරෝසිමා නාගසාකි නගර දෙකේ අදටත් මිනිස් වාසයට නුසුදුසුයි. දැන් මේ තියෙන විපත්ති ඒ විපත්තිය ගත්තාම අහසයි පොළොවයි වගේ. නමුත් ඔවුන් දශකයක් යනකොට අගේට නැගිටලා ආවනේ. ඔවුන් නැගිටලා ආවේ පළවෙනිමදී රත්නගණි හාමුදුරු කිව්ව පංචශීල ඔවුන්ට විනය තිබුණා. ඒ විනය තුලින් ඔවුන් ආවේ. ඒ විනය අපේ පාසල් අධ්‍යාපනයේ ඉඳලා අපි පරිහරණය කරන්නේ වැරදි විදියට. දැන් බලන්න අපේ පාසලක වේවා දහම් පාසලක වේවා දරුවෙක්ගේ විනයක් හදන්නේ කොහොමද? ඒ බලන්නේ කොණ්ඩේ බලනවා, සමහරට රැවුල බලනවා, නියපොතු බලනවා, ඇඳුම බලනවා. ජපන් රටේ පාසල් දරුවෙක්ගේ විනය බලන්නේ කොහොමද? ඒ දරුවා පොලිම කඩාගෙන යනවද? ඒ කියන්නේ පොලිමේ ගිහිල්ලා අවශ්‍යතාව ඉටු කරගන්න පුරුදු කරනවා. කාපු ටොපියේ නැත්තම් මොනවා හරි කැම දෙයක කොලේ කොතෙන්ට දාන්නේ. දෙමී යුතු තැනට දාන්න. පාරේ යනකොට නිවැරදි මන්තිරුවේ හරියට යන්න. බලන්න අපි දැන් අර විනය කියලා හදන්න ගිහිල්ලා උනේ මොකද්ද? දැන් ඔය පාසලේ පෙර පාසලේ ඉඳලා නියපොතු බලාගෙන එහෙම නැත්තම් කොණ්ඩේ බලාගෙන රැවුල බලාගෙන ආවා. නමුත් බලන්නකො අවුරුදු 17 18 වයසට එනකොට අපේ කොල්ලෝ කෙල්ලන්ගේ නියපොතු වල හැටි. බලන්නකො අඳින ඇඳුම. බලන්නකො කොණ්ඩේ කපන විදිහ. එහෙනම් විනය පිහිටලා තියනවද? නැහැ. නමුත් ඒ පැත්තෙන් විනය පිහිටලත් නැහැ. අනිත් පැත්තෙන් පාර්ට් බැස්සහම එතනත් විනය නැහැ. ඒ කියන්නේ දැන් මේ පහුගිය කාලවල පෝලිං වල මිනිස්සු මැරුණා. විනය නැතිකමටම වෙච්ච වැඩ. මොකද හේතුව විනය නොතකා අර පොලිමේ යන්නේ නැතුව එහෙන් මෙහෙන් කඩාගෙන බිඳගෙන ගිහිල්ලා ගන්නවා. සමහර විට තමන්ගේ වාහනයට අපේ තියෙන කෑන් එකට තෙල් ටික ගහගන්න බලාගෙන වරු ගණන් ඉන්න මිනිස්සුන්ට ඒ අවස්ථාව නැහැ. කවුරු හරි බලවන්තයෙක්ගේ කාගේ හරි කෙනෙක්ගේ සමහරට ආරක්ෂක නිලධාරියෙක් කියයි ඇවිල්ලා තමන්ගේ වාහනේ ටැංකිත් පුරවලා බැරළුත් පුරවලා අරගෙන යනවා. බලාගෙන ඉන්න මිනිස්සයාගේ හදවත නවතින්නේ නැද්ද? එන ආවේගය නිසා නහරපු පුරන්නේ නැද්ද? ඇයි? නිතරම පීඩිතයා පීඩාවට පත් කරන විනයක්නේ අපි හදාගෙන තියෙන්නේ. අපේ රටේ පාලකයන් නායකයන් දැන් ජපන් රටේ ඒ පාලකයෝ නායකයෝ තමයි විනය ජනතාවට ඉගැන්වුවේ. ඇයි? ඔවුන් විනයගරුක වෙලා. බලන්න සිංගප්පූරු වගේ රටවල් වල ආයි කතා දෙකක් නැහැ. වැරදි කරන පුද්ගලයන්ට අල්ලස් ගත්තද ජනතාව පීඩාවට පත් වෙනවනේ දෙන්නත් පුළුවන් උපරිම දඬුවම. අපේ රටෙත් ඒක ඒ විදිහට තිබුණා. අපේ මේ සිංහල බෞද්ධ නායකයෙක් නෙමෙයි කවුද එලාර රජුරුව. නමුත් එලාර රජුරුව තමන්ගේ පුතාට කියලා බැලුවේ නැහැ. හරියට විනය නීතිය ක්‍රියාත්මක කළා. අන්න එතන තමයි වැදගත්ම වෙන්නේ. ඒ නිසා දැන් මේ වෙනකොට විනයට අනුකූල නොවි කටයුතු කරන තරුණ දරුවෝ අපේ නායකවරු ප්‍රකාශ කළා වගේ
ඒ තරුණ දරුවෝ දැන් තේරුම් ගන්න ඔබ පාරට බැහැලා මේ කරන කලකෝලාහල වලින් වෙන්නේ තවත් මේ රට අගාධයට වැටෙන එක. මේක මේ පාලකයන්ට අවඩන්න කියන එකක් නෙමෙයි. පාලකයෝ කරපු අමනෝඥ දුර්දාන්ත වැඩ නිසා අපි කිව්වනේ මෙච්චර වේලා පීඩාවටපත් උනේ ඇත්තටම ඔවුන් නෙමෙයි. දැන් හිතන්න තරුණ දරුවෝ පාරවල් වල බැහැලා පෙළපාලි යනවා. අවුවේ වේලෙන්නේ වැස්සේ තෙමෙන්නේ අය. දුක්ගින්දරේ ගෙවල් වල ඉන්නේ එයාගේ අම්මලා තාත්තලා. ඊට පස්සේ කන්න නැතුව වේලෙන්නෙත් ඒ අය. එදිනෙදා කරන්න තියෙන රස්සාව නැතුව පීඩා විඳින්නෙත් ඒ අය. රස්සාවට යන අය පීඩාවට විඳින්නේ ඒ අය නිසා ඒ પરම්පරාවේ නැත්තම් ඒ ගෝත්‍රයමයි තමයි. අර පාලකයෝ මොකද කරන්නේ? වැටුපත් අරගෙන මහජන මුදලින් කාලා බීලා අර මාලිගා වගේ ගෙවල් වලට වෙලා පොලිසිය නැත්තම් හමුදාවේ ආරක්ෂාවත් එතන ඉන්නවා. එතකොට දැන් මෙතන රටේ ආර්ථිකය තව තවත් අගාධයට යනවා, විනාශ වෙනවා. දැන් මහබැංකුව අධිපතිතුමා පැහැදිලිවම කියනවා අලුතෙන්පත් වෙච්ච කවුරුත් පිළිගන්නවා නම් දැන් ඒ බහරදූර සුවිශේෂ වගකීමක් නේ එතුමා ගත්තේ. එතුමා කියනවා මට හදන්න පුළුවන්. හැබැයි මාසෙන් දෙකෙන් බෑ. ඉස්සරහට තවත් අමාරුයි. එක රටේ දේශපාලන ස්ථාවර වෙන්න ඕන. ඊළඟට රටේ මේ සාමාන්‍ය ජන ජීවිතය ගොඩනගෙන්න ඕන. දැන් බලන්න පහුගිය කාලේ ටිකක් හරි ආවනේ සංචාරකයෝ ඔය දැන් ඕකෙන්ම යපෙන්න හදලා ඕකෙන්වත් යපෙන්න වෙච්ච වෙලාවක් නැනේ. ඒ නිසා මේ වෙලාව තාම බුද්ධිමත්ව ඉවසීමෙන් කටයුතු කරන්න ඕන වෙලාවක්. මේ ආවේගශීලීව නැත්තම් දේශපාලන එක එක්කෙනාගේ දේශපාලන අවශ්‍යතා මත කටයුතු කරන්න හොඳ නැහැ. ඊට වඩා බුද්ධිමත්ව කටයුතු කළ යුතුයි. මේ අභියෝගය ජය ගන්න ඕන. පාලකයන්ගේ වැරදි වලට පාලකයන්ට දඩුවම් දෙන්න මේ රටේ ජනතාවට අවස්ථාවක් එනවා. ඒ අවස්ථාව ප්‍රයෝජනට ගන්න. එතකොට අන්න ඒ අය පන්නන්නත් පුළුවන්. අවශ්‍ය නම් හොඳ නියම කල්යාණ මිත්‍ර පාලකයෝ අර හාමුදුරුවෝගේ සතර අගතියෙන් තොරයි පත් කරගන්නත් අවස්ථාව තියෙනවා. එදාට මම හිතන්නේ මැතිවරණ කොමසාරිස්වරයාත් අර වැරදි ලකුණ නෙවෙයි ඡන්ද පත්‍රිකාවේ හරි ලකුණ යොදන්න ජනතාවට උගන්වන්න. ඒබැයි මගේ නායක හමුදුනේ අපේ හමුදුනේ අවසන් වශයෙන් ඉතාමත්ම කෙටි වෙලාවක් අපිට මිනිත්තු කිහිපයක් තියෙන. ඒ තුල මම මෙන්න මෙහෙම අවසන් වශයෙන් පැහැදිලි කරගන්න මට අවශ්‍යයි අපේ හමුදුනේ. දැන් ඕනෑම සමාජයක මේ සමාජ ස්තරයෙන් ටිකක් උඩට ආපු කිසියම් පිරිසක් ඉන්නවානේ. මම උදාහරණයක් විදිහට ගත්තොත් අපේ ගෞරවනීය නායක ස්වාමීන් වහන්සේලා ගත්තත් වෙනත් අන්‍යාගමික පූජකතුමන්ලා ගත්තත් අනිත් පැත්තෙන් රටේ විද්වතුන් නම් පොඩ්ඩක් දැන් මිනිසුන්ට එපා වෙලා තියෙන විවිධ නම් එක කොහොම වුණත් ඇත්ත විද්වතුන් නම් කලාකරුවන් අර මාධ්‍ය අර සඳහන් කළා වගේ ස්වාමීන් වහන්සේ ඔවුන්ට විශේෂිත වගකීමක් තියෙන සමාජයෙන් ටිකක් ඉහළ අපු කට්ටිය මේ සමාජ ස්තරයේ ලෙස කිසියම් නිවීමක් ජනිත වන ආකාරයෙන් වැඩ කටයුතු කිරීම මේ මොහොතේ අන්න ඔවුන්ගේ වගකීමක් පොඩ්ඩක් පැහැදිලි කරගන්න තාමත් කෙටියෙන් කොහොමද අපි අපේ සාකච්ඡාව අවසන් කරන්නේ? ඇත්තටම දැන් ඔබතුමා සිහි කරපු විදියට සමාජයේ යම්කිසි පිළිගැනීමක් තියෙන පිරිස මේ වෙලාවේ අනිත් අයට වඩා සිහියෙන් සහ සැබෑම අපක්ෂපාතීත්වයෙන් වැඩ කරන්න. එක එක්කෙනාගේ න්‍යාය පත්‍ර අරගෙන ගිහලා එක එක්කෙනාගේ යම් යම් සැලසුම් වල කොටස් ක්‍රියාත්මක කරන ව්‍යාජ පුද්ගලයන් හැටියට වැඩ කරොත් ආපස්සට මේක ආයි වැටෙනවා. ඒ නිසා හාමුදුරුවරුන්ගේ ඒ වගේම පූජකවරුන්ගේ කලාකරුවන්ගේ ඒ වගේම අනෙකුත් විවිධ ක්ෂේත්‍රයන්හි යම්කිසි පිළිගැනීමකට ලක් වූ පිරිසකෙත් වගකීමම සිහියෙන් වැඩ කරන්න ඒ වගේම අවංකව වැඩ කරන්න අපක්ෂපාතී වැඩ කරන්න. එහෙම වුණොත් අපට ඔබට පුළුවන් වෙයි මේ තියෙන තත්ත්වය වෙනස් කරලා ඉස්සරහට යන්න. කියන්නේ මිනිස්සුන්ට ඔවුන්වත් එපා නොවන මට්ටමට ඉන්න පුළුවන් නම් මේ මොහොතේ ලොකු වටිනකමක්. දැන් ඔබතුමා ඉස්සෙල්ලා කිව්වනේ විද්වත් කියන එක ඇත්තටම ඒ නමම දැන් අවුල් වෙලා නේ තියෙන්නේ. ඒ ඇත්තටම විද්වතුන්ම මේ රටට එපා වුණා. මොකද ඒ සීමිත පක්ෂපාතී සහ විවිධ න්‍යාය පත්‍ර ක්‍රියාත්මක කරමු. පිරිස නිසා පුද්ගලික හැඟීමෙන් වැඩ කරපු විද්වතුන් නිසා. හැබැයි සමස්ත රටේ විද්වතුන් කියන්නේ ඒ පිරිස නෙවෙයිනේ. ආයෙ වෙන්නේ නැවතත් මේ මිනිස්සුන්ට එපා වෙන මට්ටමක් වෙනවා. මොකද හැමදාම අප ඔය බොරු ස්වාධීනත්වය තියාගෙන ව්‍යාජ විදියට වැඩ කළොත් යම් කිසි දවසක එළියට එනවා. ඊට පස්සේ ආයෙ අර මිනිස්සු ටිකත් වැටලා මේ මිනිස්සු පාරකට ආවත් කොහේ හිටියත් මේ මිනිස්සුන්ගේ කාලය
පසුගිය දවසක බදුල්ල ප්‍රදේශේ බණකට වඩිනකොට කඩවත ඉඳලා ගියේ. එතකොට මේ සෑම තැනකම ෂෙඩ් වල තාම දිග පෝලින් ලෝරි, බස්, ඩෝසර්, වෑන් මේවා නවත්තලා මිනිස්සු ගෙවල් වල ගිහින්. මම කල්පනා කළේ මේ නවත්තලා තියෙන වාහන නෙවෙයි. මේ මිනිස්සුගේ රස්සාව දාලා ගිහින් තියෙන්නේ. රස්සාව පාර තියෙන ෂෙඩ් එක ළඟ තියලා ගෙවල් වලට ගිහින් තියෙන්නේ. මිනිස්සු දුක් වෙනවා. ඒ නිසා මේවා පාවිච්චි කරලා තව පිරිසක් ව්‍යාජ විදියට තමන්ගේ පුද්ගලික අරමුණු මුදන්පත් කරගන්නේ නැතිව කොයි විදියට කළත් කොහොම කළත් සත්භාවයෙන් රට වෙනුවෙන් රට අනාගත වෙනුවෙන් ජනතාවගේ සුභ සිද්ධිය වෙනුවෙන් පොදු හැඟීමෙන් වැඩ කරනවා නම් ඒකම තමයි පූජ්‍ය පක්ෂයටත් පූජක පක්ෂයටත් ගිහි විද්වත් හැම දිනාටමත් කරන්න තියෙන හොඳම දේ. ඒක තමයි රටට මේ වෙලාවේ කළ හැකි ඉහළම සේවය. එමය මගේ හාමුදුරනේ අර නවත්තලා ගිහින් තියෙන වාහන නෙමෙයි ජීවිත. අපි විශ්වාස කරන අපි තමත්ම වටින සාකච්ඡාවක් ගොඩනගුවා කියලා අද නැනපහනේ මගේ ගෞරවනීය නායක ස්වාමීන් වහන්සේලා හරිය වටින විදිහට අපිට ජීවිතය පැහැදිලි කරලා දෙනවා. අඩුම ගානේ මෙතන ඉඳන් අපි මොකක්ද කරන්න ඕන කියලා මේ සියලු දේවල් අපිට තේරෙන විදියට ඉගැන්නුවට පැහැදිලි කරලා දුන්නට කියලා දුන්නට මගේ නායක ස්වාමීන් වහන්සේලාට ගොඩක් පින් අපේ හාමුදුරනේ නිදුක් නිරෝගීතාවයේ තිරජීවනයේ දීර්ඝායුෂ අපි බොහොමත්ම පින් සිතින් ප්‍රාර්ථනා කරනවා. මගේ නායක හාමුදුරනේ අවසන් වශයෙන් අපි අලුත් අවුරුද්දේ පළමු වැඩසටහන අද නැනපහන. ඒ නිසා අපි ටිකක් විශේෂත්වයකින් අපේ නැනපහන අපිට නිමා කරන්න පුළුවන් නම් හරි වටිනවා. අපිට රටට යම් ආශිර්වාදයක් ලබා දෙන්න අපි කොහොමද මගේ නායක හාමුදුරනේ වඩාත් හොඳ විදියට අද අපේ සාකච්ඡාව නිමවටපත් කරන්නේ. හොඳයි. විශේෂයෙන්ම මේ අවස්ථාවේදී අපේ ගරු කටයුතු මහා සංඝරත්නය අපේ ටීවී දිදුල බෞද්ධ නාලිකාව TNL නාලිකාව කරු සභාපති සාන් වික්‍රමසිංහ මැතිතුන් ඇතුළු අපි සියලු දෙනාම මුළු මහත් ලෝකයාටම සෙතක් සාන්තියක් යහපතක් වේවා කියන ප්‍රාර්ථනාවෙන් ආශිර්වාද කරනවා. හැම දිනාටම නිදුක්ව නිරෝගීව ජීවිතේ ජය ගන්න යහපත්ම ගමන් කරන්නට ඉවසීමෙන් කටයුතු කරන්නට ජීවිතේ ලස්සනට පවත්වාගෙන යන්නට ශක්තිය ධෛර්යය ලැබේවා. හැම දිනාටම සෙතක් සාන්තියක් වේවා කියලා අපි ආශිර්වාද කරනවා. සබ්බීතියෝ විවජ්ජන්තු සබ්බ රෝගෝ විනස්සතු මාතේ භවත්වන්තරායෝ සුඛී දීඝායුකෝ භව භවතු සම්ම මංගලං රක්ඛන්තු සම්බ දේවතා සම්බ බුද්ධානුභාවේන සදා සොත්ති භවන්තු තේ භවතු සම්ම මංගලං රක්ඛන්තු සම්බ දේවතා සබ්බ ධම්මානුභාවේන සදා සොත්ති භවතු සම්ම මංගලං රක්ඛන්තු සම්බ දේවතා සම්බ සංඝානුභාවේන සදා සොත්ති අභිවාදන සීලිස්ස නිච්ඡං වද්දාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩන්ති ආයුවන්නෝ සුඛං බලං ආයුරාෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti හිමිනාතේ සමිජ්ජතු